පේනව නේද? මේ ඉංග්‍රීසි මීඩියම් කට්ටිය පේපර් එක ළඟ තියෙනවනේ. සනුලිය ඇහෙනවද? ඔනිත මල්ලි ඇහෙනවද? හරි. හරි. හරි කවුද ඉන්නද? හරි. දීගාවිට ඉන්න බෑ. අපි අද කරන්නේ 2025 ගාන මට මේ අනේ අත්‍තරම සෝරි අද හදා ගන්න බැරුව ගියා මේ මාරු විදිහට රෂ් එකක් තිබ්බේ මම 6ට විතර තමයි ආවේ. මේ වැඩ ටික ඉවර කරලා. ඒ දවස් ටික යන්න බැරි වෙච්ච කැම්පස් එකට මේ හරි. අදට අපි 2025 පේපර් කොහොමද මම කිව්වේ ඊයේ කතන්දරේ සනුලි විතරයි හිටියේ නැත්තේ මේ මම කතා කරේ පාස් පේපර්ස්ම තමයි මේ පාරේ එන්නේ. ඒ ටයිප් එකේ යොමයි. ඒකයි මම මේ ෆුල් ફોකස් එක දෙන්න අවුරුදු 3කවත් පිටිපස්සට 24 25 25 කොහොමද ෆුල් ફોකස් කරන්න ඕන මොකද ඒ ටයිප් එකේම නෙන්නේ. එතකොට අනිවාර්යෙන් පේපර් එක හදන උන් අනිවාර්යෙන් ફોකස් කරලා තියෙන්නේ ඒවට. ඒකින්ද අනිවාර්යෙන් මේක හදන්න ඕන. මම එකයි කියන්නේ අපි 2025 කම්ප්ලීට් කරමු. අනිත් පාඩම් වලත් ස්පෙෂල් ගණන් එතනට රිප්ලේස් වෙන්න පුළුවන් ඒවා මික්ස් කරලා කරමු. මේක අහගෙන ඉන්න මම තියරිත් එක තමයි මතක් කරගෙන යන්නේ පළවෙනි දවස් එක. ඒකට ඊයේ අප්ලයිට් කරා, අද පියෝ කරා. අද අපි පුළුවන් තරමක් කරමු. මෙතන ඉංග්‍රීසි මීඩියම් පේපර්ස් ඉන්නේ රෂෙන් මල්ලි. මම වචන ටික කිව්වොත් අයිඩියා එකක් ගන්න පුළුවන් නේද මොකද්ද වෙන්නේ කියලා? පුළුවන්යි. සත්මිනාගේ පුළුවන්. ජෙනිලන්ගේ අයිඩියා එකක් තියෙනවද නේ? හරි. හරි. තනුලන්ගේ ඇහෙනවද මං කියන එක? හරි. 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 වැඩි හරි. හතින්න. ගාන කියනවා ස්කන්ධය ගැටුම් දෙන්නේ පළවෙනි එක. රෂෙන් මල්ලි වලට ගැටුම් කරාද? මට පොඩ්ඩක් කියන්න කරගෙන යන්න අපිට. ස්කන්ධය MO. හරි. MO අංශුවක් සුවඳ තිරස් මේසක් මත නිශ්චලව තබා ඇත. U ප්‍රවේගයකින් මේ තවත් අංශුවක් සැලව ගැටේ. හරි. අංශු දෙකක් තියෙන අපි රූපයක් ඇඳ ගන්නවා. මේ රූපෙදි පළවෙනි එක M දෙවෙනි එක 2M. ස්කන්ධ දෙකකට නිශ්චලව ඇත. ඉතින් මේකේ මත චලනය වන ස්කන්ධය වෙනවා සලදෙස ගැටේ. මම මේ දෙක මාරු කරලා අදින්නම්. දැන් ගැටෙන එක එන එක මම මේ පැත්තෙන් අදින්නම්. එන්නේ U වේගයෙන් මේසේ මත චලනය වන ස්කන්ධය 2M. B අංශුව ඒ සමග සලදෙස ගැටේ. එතකොට ආරම්භ වේගය මේ අන්තිමට මතක තියාගන්න හැම වෙලාවෙම යටින් දාගන්න ඒ වගේ ආරම්භ ගැටුමට කලින් ප්‍රවේගය. මෙයා යුව මෙයා නිශ්චලයි. ගැටුමෙන් පසු මේ හැම සරල ගණක් තියෙන මේක මහා ලොකු ගණක් නෙමෙයි. ඒකයි මම කියන්නේ මේ ටයිප් එකේම ගණක් එයි මේ විදිහටම ප්‍රැක්ටිස් කරන්න. අනිත් ඒවාත් ප්‍රැක්ටිස් කරන්න අර ફોකස් එක දෙන්න මේකට. ෆයිනල් වෙලොසිටිස් දන්නේ ඇත්තටම අපිට. ෆයිනල් ප්‍රවේග දන්න. ඒවා මේව කරමු. ඒ යුවන්ෂ සමග සලරස් ගැටේ AB අතර ප්‍රත්‍යක්ෂ සංගුණික E වේ. අන්න ඊළු මෙයාගෙන් මෙයාට ගැටුමට පසු ආවේගයක් ඇති වෙනවා I කියලා මෙයාගෙත් I කියලා එකක් ඇති වෙනවා. අපි මේ දෙකත් නොටේට් කරනවා රූපේ. එතකොට ඕකට තමයි ෆුල් ගානේ තියෙන ඩීටේල්ස් ටික අරගෙන තියෙන්නේ මෙතනදී. ගැටුමට පසු ඒ අංශුවේ ප්‍රවේගය. ඒ කියලා කියන්නේ එතන ඕකනේ. මෙන්න මේක බව පෙන්වන්න. අපි පෙන්නමු. තියරිස් දෙකයි තියෙන්නේ. මම නිකන් මතක් කරගෙන යන්න. ගම්මිතා සංස්කෘති නියමය. conservation of law of conservation of momentum. දාන්න තියෙන්නේ ෆයිනල් මොමන්ටම් එක ඉනිෂියල් මොමන්ටම් එකට සමානයි. එහෙම නැත්නම් අපි ආරම්භයේදී තියෙන ඉනිෂියල් එක ආරම්භක ගම්මිතාව අවසාන ගම්මිතාව සමානයි. මොකද ගම්මිතාව වෙනසක් වෙන්නේ නැහැ. කවුරුත් බාහිර බලයක් දෙන්නේ නැහැනේ මෙයාට. අභ්‍යන්තර බලයක් දෙන්න අතර ඇති වෙන්නේ. එහෙනම් අවස්ථිතික රාමුවක් හැදෙන්නේ නැහැ. එහෙනම් කිසි ඉෂුව එකක් නැවතන්ට තියෙනවා. එතකොට මෙතනදී අපි ආරම්භක ප්‍රවේගය 2m u මෙතන බිඳුවයි 2m v1 m v2 v1 2යි v1 දන v2 සමානයි 2යි u පළවෙනි සමීකරණය. ඊට පස්සේ නිව්ටන්ගේ ප්‍රත්‍යාගති සංගුණකය නිව්ටන්ස් රෙස්ටිටියුෂන් ලෝ දානවා අපි. ඒක කියන්නේ හැරයාමේ සාපේක්ෂ ප්‍රවේගය. එහෙම නැත්නම් relative velocity of departing. හැරයාමේ සාපේක්ෂ ප්‍රවේගය කියන්නේ මොකද? දැන් මුට පේනවා මූ v2 ගේ යනවා.
අප් වුණාට පස්සේ එහෙනම් පිටිපස්ස එකගෙන් ඇහුවට පස්සේ ඉස්සරහ එක කොහෙන්ද යන්නේ කියලා ඌ කියනවා v2 v1 ගේ යනවා කියලා. ඒක සමාන වෙනවා e වතාවක් ලංවීමේ සාපේක්ෂ ප්‍රවේගය. ඒකෙන් මං ඇහුවොත් b ඇවිල්ලා වැදුනේ උඹේ කීයෙන්ද කියලා ඌ කියන්නේ කෙලින්ම u වලින් ඇවිල්ලා වැදුනා කියලා. දෙන්න අතර සාපේක්ෂ ප්‍රවේගය. එහෙනම් ඕක තමයි. මොකද්ද? දෙවෙනි ඉක්වේෂන්. ඔය දෙක සිමල්ටේනියස්ලි සෝල්ව් කරන්න සමගාමීව විසඳන්න නිකම්ම ඊසි. මේකේ අපිට ඕන කරන්නේ a ගේ අවසාන ප්‍රවේගය v2. එහෙනම් v1 කපලා යන විදිහට ගන්න ඕන. මම පළවෙනි එකට දෙවෙනි එක දෙකෙන් වැඩි කරලා එකතු කරනවා. එතකොට 2යි v1 කියලා කැපිලා යනවා. දෙකෙන් වැඩි කරලා 3යි v2 equals 2යි u ධන දෙවෙනි එක දෙකෙන් වැඩි කරාම 2යි u. එතකොට මම මෙතනින් දෙකක් එළියට ගත්තොත් 2යි u 1 ධන e 3ෙන් බෙදුවා මට v2 වෙනවා. සරලම ගාණක්. මේක නිකන් අර අමාරු ගාණක් විදිහට දකින්න එපා. හරියම සරල ගාණක්. මම ඒකයි හිමීටත් කරේ. හරුවර රොකට් සයන්ස් නෑ මේකේ. ඊළඟට ගැටුමෙන් අපිට ඕන ආවේගයක් තියෙනවා. ආවේගය වැඩිනේ. ආවේගයේ තනියෙන් ආවේගයේ මුළු ගැටුමම මේ මුළු කොලිෂන් එකම ෆ්‍රේම් එකකට ගත්තොත් ඒක ඉන්ටර්නල් ෆෝර්ස් එකක් වෙනවා. අභ්‍යන්තර බලයක් වෙනවා II කියන එක. ඒක නැති වෙලා යන්න අපි I හොයන්න ඕන නම් මම කියන්නේ මේව තනි එකක් විදිහට ගන්න. එතකොට අපිට තනි එක්කෙනාගේ ගම්මිතාව වෙනස් වෙන්නේ නැහැ. I කියන්නේ ඩෙල්ටා mv. ඩෙල්ටා mv කියලා කියන්නේ මොකද්ද? change of its momentum. මොමන්ටම් කියලා කියන්නේ මොකද්ද? ගම්මිතාව වෙනස් වීම. I කියලා ආවේගයක් දෙනවා කියලා කියන්නේ ඌ එකපාරට ගැස්සිලා විසිරෙනවා වගේ. අර ගැස්සීම ක්ෂණික ඇති වෙන බලය. අඩුම කාලයකදී. ක්ෂණික කාලයකදී. ඒකෝර නිශ්චලතාවය හිටපෙක V2ට යන්න චංකල ගැස්සෙනවනේ. අන්නේ ගැස්සීම හොයන්න නම් එයාව තනි කරන්න මම මේක නිකන් අර එක්ස්ට්‍රා කිව්වේ මම දන්නේ නැහැ හොයන්න ඇතිද කියලා බලමු. ගැටුමෙහි B මගින් ඒමත ආවේග වේශාවත්වය බව D ඇතුළු. ආන I mu කියලා දීලා තියෙනවා. අපි හොයන්න ගියවත් ඕනනම් හොයන්නත් පුළුවන් ඉතින්. තේරෙනවද? එතකොට D යට E සමානයි භාග්‍ය බව පෙන්වන්න. E සමානයි භාග්‍ය බව පෙන්වන්නේ කොහොමද? D බව පෙන්වන්නේ ගැටුමේ මගින් B මගින් A මත යොදන ආවේගයේ විශාලත්වය හරි E බව පෙන්වන්නේ. එතකොට අපි ආවේගය ලියමු Aට මේ පැත්තට I equals delta mv. I equals delta mv කොහොමද ලියන්නේ? කෙලින්ම ආවේගය I. එයාගේ ගම්මිතාව වෙනස් වීම කොහොමද? මම හදාගෙන යනවා. මම එක එක්කෙනාගේ ෂේප් එකේ ඉස්සරහ ප්‍රශ්න අහන්න. මේක ලේසි ගණනක් ඉදම හදාගෙන යනවා. තේරුම් නැතිවක් තිබ්බොත් අහන්න. ෂූට් ලැග් එකක් තියෙනවා මල්ලි දෙක පේන්නේ නැහැ. හරි. මණික මල්ලි ඇහෙනව නේද මං කියන එක? ලැග් එකක් නැතුව. ප්‍රශ්න මල්ලි. ඔව්. හරි. එතකොට අවසාන ගම්මිතාව මොකද්ද? ඒකේ කෙලින්ම ඌ ඉස්සරහට පොළාපයි මේ පයින්නේ V2 ගේ. ආරම්භ ගම්මිතාව කියලා. බින්දුව. අයින් මේගොල්ලෝ දීලා තියෙනවා m u ලු. එහෙනම් m v2 දන්නවනේ අපි. පේනවනේ ගානේ ගයිඩ් උත් කරලා. එක දන e. අයියෝ සරලම ගාන. 2 ට u කොටා ගන්නවා. එතකොට අපිට 1 e එනවා 3o2 e equals 3o2 1 කියන්නේ half. මහා ලොකු දෙයක් කරේ නේ ඉවරයි ගන්න. මේ වකරේ නොතේරෙන දෙයක් තිබ්බද? නෑනේ. මම හිතනවා නෑ කියලා. තියරි එක මතක් කරගෙන හැදුවා. ලොකු ගණක් නෑ. මම අන්තිමට කියන්නම් මේ ඇප්ලයිඩ් පේපරේ ලේසි කරගන්න තියෙන විදි මතක් වුණාම මැද්දෙන් කියන්න. මේ බෝරින් වුණා වගේ. වෙලාවක් ඇදුවේ එපා වෙන්නේ නැත්නම්. ඊට පස්සේ බලන්න. කල්නේ ප්‍රක්ෂිප්තේ තිරස් පරාසෙස්වා මෙන්න මේක බව පෙන්නන. ප්‍රක්ෂිප්ත ප්‍රොජෙක්ටයිල්ස් අනිවාර්යෙන් දෙවෙනි ගානේ ඉන්නේ ප්‍රොජෙක්ටයිල්ස්. අනිවාර්යෙන් ඕක රිප්ලේස් මොකක් හරි චූටි ගානකින් රිප්ලේස් වෙනවා නම් වෙයි. එහෙම නැත්නම් උතන්ට එන්නේ සාමාන්‍ය සුපුරුදු පරිදි මේ. U ආරම්භකයකද තිරස් සමග මේ කොනකින් තිරස් ප්‍රක්ෂේපණය කරන ලැබේ ප්‍රොජෙක්ටයිල් එකක් කරනවලු U ගේ. හොරිසොන්ටල් එකත් එක්ක ඇතුල් කරන ඇන්ගල් එක θලු හරි. ප්‍රක්ෂිප්තේ තිරස් පරාසෙස් අයියෝ. මේක නම් අයියෝ. තේරෙනවද 2025 ගාන? ඔයරත් වඩා ලේසි ගණක් තමයි මේ පාර ෂුවර් ෂොට් එන්නේ. ඒකින්ද අනිවාර්යෙන් මේ කරන්න. තේරුණාද? හරි. එතකොට u ගෙන් යනවා. ඊට පස්සේ
අක්ෂරේ තිරස්පරාස. තිරස්පරාස කියන්නේ horizontal range. එහෙම නැත්නම් range එක. range එක හොයන්න කියලා කියන්නේ කොච්චර දුරක් යයිද කියලා. හොයමු. වෙන පාටකින් වාක් කරන්න. මතක තියාගන්න ප්‍රක්ෂිප්තයක් කියන්නේ ප්‍රොජෙක්ටයිල් එකක් කියන්නේ සරල මේ සිරස් චලිතයකයි තිරස් චලිතයකයි කම්බිනේෂන් එකක්. මේ පැත්තේ තියෙන සංරචිත u cos θ රිසොලූට් කරාම මේක u sin θ. මතක තියාගන්න මෙයාට බලයක් එකතු වෙන්නේ නැහැ මේ පැත්තට ගමන් කරද්දී. කිසිම ත්වරණයක් කිසිම බලයක් දෙන්නේ නැහැ. එහෙනම් එයා constant. නිව්ටන්ගේ නියමය කිව්වේ until an unbalanced force exerted constant objects keep constant and uniform object maintain its uniform velocity. නවතිලා ඉන්න ඒවා නවතිනවා මේ නියත වේගයෙන් යනවා නියත වේගයෙන් යනවා. එහෙනම් මේ පැත්තට බලයක් නැහැ. ග්‍රැවිටි එක විතරනේ තියෙන්නේ. ගුරුත්වාකර්ෂණ ත්වරණය තියෙන්නේ පහළට. ලම්බක බල ඇති වෙන්නේ නැහැනේ cos 90 බිඳුවයි. ඒකෙන්ද බලය තියෙන්නේ මෙයාට විතරයි. උපරිම තැනේදී මෙයා u cos θ. මෙයා මෙතනත් u cos θ. මේ හැම තැනම u cos θ. හැබැයි මෙයා චේන්ජ් වෙනවා. එහෙනම් අපි තිරස්පරාසය හැද්දි මතක තියාගන්න මේ පැත්තට කොයි පැත්තටද මතක සමාන ut දෙන භාගයයි at වර්ගය. මට මාරු කරන්න. තිරස්පරාසය සමාන r u cos θ වතාවක් t. t දන්නේ t හොයන්න. මෙතන ඉඳන් මෙතනට එකම සිරස් උස. ඒ කියන්නේ සිරස් උසක් ගිහිලා නැහැ වගේ. එහෙම වෙන්න ගතවන කාලය බලමු. s කියන්නේ බිඳුවයි u කියන්නේ ඒ පැත්තට තියෙන එක උඩ පැත්තට sin θ t උඩ පැත්තට දාන ඉඳ භාගයයි g දානවා. මොකද ග්‍රැවිටි එක තියෙන යටට t2 t ට t කපන්න බෑ. ආරම්භක අවස්ථාවක් තියෙන්නත් පුළුවන් නේ. අපි ඒකෙන්ද t ව කොමන් ගන්නවා. මොකද ආරම්භක අවස්ථාවේදී දෙන්නම එකම මට්ටමේ ඉන්නේ. බිඳුව මට්ටමේනේ. අවසාන අවස්ථාවේදී මට්ටමේ. ඒකින්ද මේ දෙක වෙන වෙනම එනවා. ඒකෝර මෙතනින් එනවා u sin θ - g over t. එකක් තමයි t equals බිඳුව. මේක ලියන්න ඕන අවසාන අවස්ථාව කියලා. sorry ආරම්භක අවස්ථාව අපි ඒක ගලපන්නේ නැහැ. එහෙනම් t 2යි u sin මේ කපන්න එපා. t කපන්න එපා. ඒකට කැතයි එහෙම කපන එක නැක්සර් කපන්නේ නැහැ තාම. r equals u cos θ. එහෙනම් time එක කීයද? 2u sin θ over g. එහෙනම් 2u square sin θ cos θ over g අපි උනම් මේක චූට්ටක් ට්‍රිග්නොමෙට්‍රි පාවිච්චි කරලා ලිය හැකියි. 2යි sin θ cos θ කියලා කියන්නේ sin 2යි θ. මහා ලොකු දේවල් නෑ. මම මේ පාස් පේපර් කරන්නේ මෙහෙම තමයි ඇවිල්ලා තියෙන්නේ කියලා මතක් කරගන්න. ඊට පස්සේ දීලා තියෙනවා ඒ මෙන්න මේක නම් පියෝ ඒක දීලා තියෙනවා u squared sin 2θ over g equals √3 u squared over 2g නා g ට g කොටා ගන්නවා u squared ට u squared කොටා ගන්නවා. මොකද g බිඳුව වෙන්නත් බෑ u බිඳුව වෙන්නත් බෑ. දෙපැත්ත මේ වගේම බෙදන්න පුළුවන්. එහෙනම් සරලව කිව්වොත් එහෙම sin 2θ equals 3 over 2 කියලා එනවා. අපි මෙතන නම් general equations ලියන්න ඕන නෑ. හැබැයි මෙතනදී උත්තර දෙකක් අහලා තියෙන හින්දා අපි ලියමු. 2θ equals -1 ගේ n power එක 3 over 2 වෙන්නේ කීයද? 5 over sin වලදී සාධාරණ විසඳුම sin වලදී මේ පැත්තට ලියලා තියෙනවා. මූල 3 බෙදීම 2යි. මූල 3 බෙදීම 2 එන්නේ කීයද? sin 60. 5 over 6 ධන n5 ඔයගොල්ලෝ ලියන්න ඕන n කියන්නේ z ධන. ඕක විතරක් හරියන්නේ නැහැ. දැන් අපි උත්තර දෙකක් තියෙනවා කියලා පෙන්නන්න ඕන. මෙන්න ඕන. 5 over 6 ධන n 5 over 2. දෙකක් තියෙනවා කියලා පෙන්නන්න. n equals බිංදුව දාන්න. බිංදුව ඉඳලා යන්න පුළුවන්. with බිංදුව. බිංදුව දැම්මට පස්සේ θ equals බිංදුව දැම්මට පස්සේ මේක 1යි. 5 over 6 උත්තරේ එනවා කෙලින්ම n equals 1 දාන්න. θ equals -1 times 5 over 6 ධන 5 over 2. 90න් 30ක් අඩු කරාම 60යි. එකද උත්තර දෙක ආපු විදිය. හරියටම perfect. කාටවත් අතක්වත් තියන්න බැරි විදිහට හැදුවා. ප්‍රශ්නේ තේරෙනවද? ප්‍රශ්නේ තමයි මට ටයිප් කරගන්න බැරුවි. හරි. ඕනේ තමයි තේරෙනවද? හරි. යන්නලාගේ තේරෙනවද? අනේ මට ගානක් අද ලියුණා සිටි පාඩේ තේරෙන කට්ටිය සටපට ගාලා කියන්න.
හරියක්වත් දාන්න. මොකද මේ thumbs up එකක්. හරිනේ? අපි ඊළඟට බලමු. මේ ගානේ තියෙන්නේ ප්‍රමාණවත් සමීකරණ ලබා ගන්න කියලා. මේ ගාන පොඩ්ඩක් ස්පෙෂල්. ස්පෙෂල් නෑ. ප්‍රමාණවත් සමීකරණ ලබා ගන්න. ප්‍රමාණවත් සමීකරණ ලබා ගන්නේ state the required amount of equation. සුළු කරන්න කියලා කවුරුත් කියලා නෑ. exactly answer ගන්න කියලා කවුරුත් කියලා නෑ. එහෙනම් අපිට කරන්න පුළුවන් එකම දේ මොකක්ද? ප්‍රමාණවත් සමීකරණ ලබා ගන්න කියද්දි අපි හොයන්න ඕන අතින් දාගත්ත unknown terms. නොදන්න පද ගන්න. ඒව ගානටම equations ටික ලියන්න ඕන එකිනෙකට වෙනස්. unknown terms 5යි නම් equations 5යි. අන්න ඒක තමයි අපි කරන්න ඕන මෙතනදී. එතන මම එක කිව්වේ එකයි. එතකොට හතරක් හොයන්න තියෙනවා නම් ඔයාලා ඉර තියෙන 3යි නම් ලකුණු දෙන්නේ 5ක් අඩුවේ. මම මෙතනට කොපි කරලා ගන්නවා. හරි. හරි. මම මේකේ බලසටහන දෙන්න. මොකද්ද මේ කියන්නේ? ස්කන්ධය පිළිවෙලින් masses 4m m p 4m లు m లు separate දෙන්න. separate. හරි. 4m මේකලු. අනිවාර්යෙන් මොනවා තිබ්බත් ඒගොල්ලන්ගේ weights එනව නේද පහලට. කොහොම කරත් බරය දැනෙනවනේ. කොහොම කරත් ඒගොල්ලන්ගේ බර දැනෙනවා පහලට. 4mg mg මේගොල්ලෝ යම්කිසි තලයක ප්ලේන් එක ඉන්නවනම් මොන ප්ලේන් එකක හිටියත් perpendicular reaction එකක් එනවා. මේගොල්ලෝ p කියද්දි මම r දාගන්නම් මම මෙතනට s දාගන්නම්. මොන ප්ලේන් එකක හිටියත් තියෙනවා. වැඩේ තියෙන්නේ මෙන්න මේ ප්ලේන් එක ස්මූත්ලු. ස්මූත් කියන්නේ මොකද්ද? සද්මි? friction නෑ. අන්න හරි. frictions නෑ. rough මේක රළුයි. රළුයි කියන්නේ මොකද්ද මනෝක? වශයෙන්. රළුයි කියන්නේ මොකද්ද? rough කියන්නේ. friction එකක් තියෙනවා. තේරෙනවද? friction එකක් තියෙනවා කොයි පැත්තටද? in a tendency of move. චලිතය වෙන්න හදන පැත්තට. චලිත වෙන්න හදන පැත්ත තමයි මේව වෙන්නේ. බර කාගේද වැඩි? 4mg එකේ. මූ පහළට එන්න දඟලන්නේ. එහෙනම් මූ උඩට යන්න දඟලන්නේ. අනිවාර්යෙන් friction එක පහළට. මම F කියලා ගන්නවා. හරි. ඔය බල ටික තමයි එන්නේ. ඊට පස්සේ මේකේ mu equals half කියලා කියලා දෙනවා. මම මේක දැන් චුට්ටක් මතක් කරන්න. සමතුලිත අවස්ථාවේදී සමතුලිත නම් ඉක්විලිබ්‍රියම් එකේ ඉන්නවනම් අපිට කියන්න බෑ මෙයාගේ ඝර්ෂණ බලය මෙච්චරයි කියලා. මොකද එයා self adjusting එකක්. සොයන් වෙනස් වෙන බලයක්. එතකොට අපි 20කින් තල්ලු කරොත් එයා 20ක් වෙනවා. 100ක් වැඩි කරොත් 100ක් වෙනවා. හැබැයි යම් කිසි ලෙවල් එකක් තියෙනවා එතනින් එහාට යන්න බෑ. ඒ ෆ්‍රික්ෂන් එකට දරා ගන්න බෑ. ඒ ලෙවල් එකට කියනවා ලිමිටිං සීමාකාරී අවස්ථාව. මම මතක හැටියට ඔයගොල්ලන්ට ෆිසික්ස් වල මෙන්න මෙහෙම උගන්වලා තියෙනවා. මෙතනට වඩා එකක් ගන්න බෑ. ඊට වඩා අඩු වෙලා එන්නේ. ඒක අපිට කෙලින්ම ලියන්න පුළුවන් F equal mu r. හැබැයි මෙතනදී self adjusting හින්දා සමතුලිත වෙලාවේදී අපිට කියන්න පුළුවන් මෙයාගේ ඝර්ෂණ සංගුණකය හැම වෙලාවෙම විශාලයි හෝ සමානයි F බෙදීම මාර්ගයේ ගන්න මෙන්න මේ බෙදීමට. ඔච්චරයි කියන්න පුළුවන්. මම මේ ඉස්සරහටත් ඕන වෙන හින්දා මෙතනම මතක් කරේ. මට පොඩ්ඩක් කවුරු හරි දන්නේ කෙනෙක් කියන්න පුළුවන්ද මෙන්න මේ ගැස්ම ඇති වෙන්නේ මෙන්න මේ අඩු වීම ඇති වෙන්නේ. ඒ කියන්නේ සීමාකාරී එකට වඩා මේ ගතික එක ඩයිනමික් එක අඩු වෙන්නේ.
මට සනුලි කතා කරන්න පුළුවන් නම් මේ මයික් එක ඔන් කරන්න පුළුවන් නම් කියන්නකෝ. ඇයි ඩයිනමික් එක අඩු වෙන්නේ? ෆිසික්ස් වල graph එකේ අඳිනවනේ. මෙතන අපි applied force එක, මෙතන friction force එක. සනුලිට මයික් එක ඔන් කරන්න පුළුවන්. ෆිසික්ස් කතාන එක වෙනසකට. සද්නේ කියන්න බෑ. අයිනකෝ කිය. සද්නේ යනුලි දන්නවද? කියලා බිලද? යනුලි මයික් එක ඔන් කරන්න බැරිද? හරි මම කියලා දෙන්නම්. මෙතන ඉෂුව එක තමයි මෙයාගේ අවස්ථිතිය කැඩෙනවා. ඉනර්ෂියා එක. ඉනර්ෂියා එක කැඩෙනවා. මම කවන්න කිව්වා. අවස්ථිතිය කැඩෙනවා. ඒ අවස්ථිතිය හැදෙන්නේ ඇත්තටම මේ තලයත් එක්ක ඇතිවන මේවත් එක්ක ආකර්ෂණ බල ඔන්නෝව කඩන්න තමයි එතනින් ඇති වෙන්නේ. අහපව එක ඇති කරන්න තමයි අර ලේචැට්ලියේ මුල් දරුවේ අන්න ඒ වගේ සීන් එකක් තියෙනවා. ඒව හිතන්න එපා. එතකොට මෙතන ගතිකනේ ඩයිනමික් හෙල වෙනවා. එහෙනම් අපිට F equal mu r use කර හැකියි. හැබැයි ස්ටැටික් වලදී සීමා ඒ කියන්නේ සරලව කිව්වොත් ඉක්විලිබ්‍රියම් එකේදී සමතුලිතතාවයේදී පාවිච්චි කරන්න බෑ. ඒක අපිට ඉස්සෙල්ලාදී ගානක් විදිහට එනවා. එතන පුළුවන්. මේක මේ නිශ්චලතාවයෙන් එහෙම නැත්නම් ස්ටේෂන් එක අපි අතාරිනවලු රිලීස් කරනවලු. P තලයේ පහට ගන්න යනවා. හරියට ඉතින් බර වැඩිනේ වෙන්න ඕන. තන්තු ආතතිය ටෙන්ෂන් එක මම මාක් කරලා නැහැ කියලා. නිස්සුණා. ටෙන්ෂන් එකක් තියෙනවා. තනි තන්තුවක් තියෙන එකම ටෙන්ෂන් එක. එකම ටෙන්ෂන් එක ගන්න පුළුවන් මේක සහැල්ලුයි අවිතන්නේ නැහැ හින්දා. ඉන්එක්ස්ටෙන්සිබල් හින්දා. ඉන්එක්ස්ටෙන්සිබල් හින්දා තමයි හැමතැනම එකම ඇක්සලරේෂන් එකක් තියෙන්නේ. මොකද කාර්යය පහක් ගියාම මෙයා පහක් කියන්නේ නැත්නම් එතන කේස් නේ. අනිත් එක තමයි ස්මූත් හින්දා තමයි හැමතැනම එකම ටෙන්ෂන් එකක් එනවා. ඔය කලින් පැහැදිලි කරා. තන්තු ආතතිය නිර්මාණය කිරීමට ප්‍රමාණවත් සමීකරණ ලියමු අපි. මොකද්ද ලියන්න පුළුවන්? අපිට F equal mu r කියලා කෙලින්ම ලියුව හැකියි. ඔන්න එකක් ලියුව හැකියි. F equal half r. ඔන්න F උයි R උයි ගානට ආවා. ඔන්න unknown terms තව equation වල දෙකක් එන්න ඕන. අඩු තව. ඒක දෙකක් එන්න ඕන. එතකොට අපිට sorry R නේ S F S මෙතනදී Q ට දැම්මහම ඊළඟට Q ගේ තලයේ දිගේ මෙහෙම යන්නේ නැහැ. මෙතන කීයද? මේක අංශක 45යි නම් මෙතන 45ම තමයි. ඔය දෙකෙන් හැම එකම 45යි. එහෙනම් අපිට මේ පැත්තේ ඉක්විලිබ්‍රියම් එකට Q ට ලියුව හැකි F equal ma ඒ බිඳුවේ ඉඳලා අපිට මේක ඉක්විලිබ්‍රියම් එක ලියුව හැකි S equal mg cos 45 දෙකයි ඉක්වේෂන්ස්. මේ පැත්තට යාගේ F equal ma ලියුව හැකි ඇක්සලරේෂන් එකක් තියෙනවා. මම එක්ක මේ ටෙන්ෂන් එකට මම දිගවල් වලින් මට ලියන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට අවිතන්නේ හින්දා ඉන්එක්ස්ටෙන්සිබල් හින්දා කොමන් මතක තියාගන්න කොමන් ඇක්සලරේෂන් එකක් ගන්න පුළුවන් මේක. මෙයා ඒ වලින් මූ ඒ වලින් තමයි පහරන්නේ. ඇයි ඒ? අවිතන්නේ ඇදුන්නේ නැත්නම් රබර් පටියක් වගේ තිබ්බොත් එහෙම අරු වැදෙන ගන්නට මූ පිටිපස්සෙන් එන්නේ නැහනේ. මෙහෙම නැත්නම් අපිට තවත් ඕන නම් ඉක්වේෂන්ස් වැඩි කරන්න එකට හැකි. මම එච්චර කම්ප්ලෙක්ස් කරන්න යන්නේ මම ඒක උනේ නේද පටන් ගන්න. F equal ma දාදී ඒ පැත්තේ තියෙන ටෙන්ෂන් එක අනිත් පැත්තට තියෙනවා F අයෝ ටෙන්ෂන් එකක් ඕනේ නේද මෙතන. ඊට පස්සේ S එන්නේ නැහැ. mg එනවා. mg sin 45කට ලියමුද? සමානයි m නේ බර a ඒත් එනවා. අඩුම හතරක්වත් ලියන්න. unknown terms දැන්නම හතරක් ඇවිත්. ඊට පස්සේ අපිට ඕන ලියුව හැකි R ලියන්න යන්න ඕනේ නැහැ. මොකද මෙයාගේ මේ පැත්තට ඉක්විලිබ්‍රියම් එකට ලියන්න යන්න ඕනේ නැහැ. මොකද කරදරයි. තවත් එකක් වැඩි වෙනවනේ. ඒකෙන් හින්දා මේ පැත්තට ලියනවා. අරක ගන්නෙම නැතුව. අරක මාක් කරන්න ඕන ගානේ. අනිවාර්යයෙන් R කියන එක මුව මාක් කරන්න ඕන. හැබැයි ඒක එන්නේ නැති වෙන්න අපි මේ පැත්තට ලියමු. perpendicular. එතකොට එන්නේ නැහැ. එතකොට මෙතනදී 4mg sin 45යි
කොහොම කරත් sin 45 cos 45 එකයිනේ. කොයි පැත්තට ලිව්වත් එක. 45යි. ඍණ t ඊට වඩා බල නෑ මේකේ. m sorry 4යි m. ඒ shape එකේ වැඩේ ලියුණා නේද? ආයි අලුතෙන් සත්නි මට කියන්න මේකේ තව මොනවා හරි අලුතෙන් මම unknown terms එහෙම නැත්නම් parameters දාගත්තද? නෑ. 4ක් ඇති නේද මේක හොයන්න. මේ මම පැත්තකින් ලියා ගන්නවා මට ඕන කරන ගාන අතින් දාගත්ත ඒවා. වශයෙන් තේරුණාද? මෙතනට equations 4ට 5 ගානේ 20යි රූපෙට 5යි 25යි දෙන්නේ. එකක් හරි equations ලියලා නැත්තම් කේස් එක හොයන්න කියලා නැහැ කවුරුත් ටෙන්ෂන් එක. වශයෙන් තේරුණාද? තේරුණා. හරි. ඊළඟට මේ මතක් කරගන්න. ආයි මම ඊළඟ දවසේ ඇප්ලයිඩ් පේපර් එකට මේ ටික කරන්නේ නැහැ. හරිද? මම පේපරේ එවද්දි ඒ ටික කරලා තියෙන අද මට එවන්න බැරුණා අතට මේ වගේ. මම ඊළඟ දවසේ එවද්දි හෙට කරන්නේ අර පේපර් එකේම ඉතුරු ටික. එතකොට අනිද්දාට කරන්නේ මේ පේපර් එකේම ඉතුරු ටික තෝරගත්ත මම කියන්න කොහොමද වෙන්නේ කියලා. ඒ වෙලාවේදීම ඔයගොල්ලෝ අනිත් පාස් පේපර්ස් ටික try කරන්න ඕනේ. ඒවා ඕනේ නැහැ කියන එක නෙමෙයි මම කියන්නේ. හරි. එතන මොකක්ද යන්නේ? power. power and මොකක්ද දෙකෙන් driving force එක. ස්කන්ධයේ 1200 මෝටර රථයක්. මෙයාගේ mass එක 1250. 1250 එකක් එන්නේ මෝටර රථයක් නියත ප්‍රතිරෝධයකට. constant friction එකට එහෙම නැත්නම් constant resistance එකට against යන්න ඕනලු horizontal පාරක්. එහෙම නැත්නම් ඍජු තිරස් මාර්ගයක් මත velocity එකක් දීලා තියෙනවා. යන වේගයක් දීලා තියෙනවා. නියත වේගයෙන් constant නියත වේගයෙන් කියන්නේ මොකද්ද මම කරන්නේ කියලා? බිඳුවයි. බිඳුවයි නම් අසන්තුලිත බලය කීයද? unbalance force එක. මයික් එක ඔෆ් කරන්න බෑ. unbalance force එක කීයද? ඔනිත මල්ලි unbalance force එක කීයද? අසන්තුලිත බලය. මේ තොරකින් නේද? සොරිය මම මේ මයික් ඔෆ් කරලා කතා කරලා දෙන්නේ. කීයද අසන්තුලිත බලය? අසමතුලිත බලය බිඳුවයි. බිඳුවයි. එහෙනම් F equal ma වල F බිඳුව වෙනවා කියලා කියන්නේ මොකද්ද? දෙපැත්තේ තියෙන බල දෙක සමාන වෙනවා. ඒ කියන්නේ එයාගේ වම් අත ඒ කියන්නේ එයාව පිටිපස්සට අදිනයි ඉස්සරහට තල්ලු කරනයි බල සමානයි. තේරෙනවද? හරි. ඊට පස්සේ power එක. හරිනේ? කිය. අය මේ ඔය පේපර් එක දාලා නැහැ නේද මේ ගෲප් එකට? මම දැම්මේ නැහැ. ඔයගොල්ලෝ මම ගන්න කිව්වා ගත්තේ නැද්ද? මම ගන්න නම් කිව්වා. ඔයා හිටියේ නෑනේ. මම මේගොල්ලන්ට කිව්වා ගන්න කියලා. 2025 පේපර් එක ඔය පේපර් එකම 2025ද? ඔව් අද පේපර් එකේ 2025 ඇප්ලයිඩ් එක. හරි. හරි. එතකොට මෙයාගේ පවර් එක අපිට පෙන්වන්න කියන 32 කිලෝවොට්. කිලෝවොට් එක අපි යුනිට් එක SI යුනිට් එක වොට් නේ. 18 කරව ගමු. ඒක කොහොමද පෙන්වන්න තියෙන්නේ? රූපයක් ඇඳගන්න ඒක ලේසි වෙයි. ඉස්සරහට ඩ්‍රයිවිං ෆෝස් එකක් තියෙනවා වාහනයක් ගෙනියන්නේ එන්ජිමේ. එයා අර අනෙක් කතන්දර වගේ මේවා යටතේ නෙමෙයි හැදෙන්නේ. යන්නේ. මෙයාට ඩ්‍රයිවිං ෆෝස් එකක් තියෙනවා FD කියලා. අන්නේ ඩ්‍රයිවිං ෆෝස් එක තමයි මෙතන පාඩමේ අලුත්ම දේ. එයා constant resistance එකට යටත්ව යන්නේ කීයද 1000 newtons. බරක් දීලා තියෙනවා බර මාක් කරගමු පහලට කොහොමද එනවනේ g 1250යි g 10න් වැඩි කරනවා නම් එහෙම කරන්න තියෙනවා. මේකේ velocity එකක් දීලා තියෙනවා 32 ms per. එහෙනම් අපිට මෙතනදී හිතුවේ හැකි f equal ma වල constant velocity දැන් මේකේ f equal ma වල fd equals 1000 newton කියලා. දැන් මනුක දුන්න උත්තරයට හේතුව. ඒක තමයි හේතුව. එහෙනම් fd දන්නවා driving force එක. එහෙනම් p equal fdv එන්ජිමේ ඇති කරන power එක බලය ජවය සමානයි එළවුම් බලය driving force එක වතාව ඒ වෙලාවේ යනකොට velocity එක. මේ එතකොට power equals 1000යි velocity එක කීයද? 32යි. හරිනේ. 32000. watt 32යි. kilowatt කියලා ගත්ත හැකි power එක. හරිම සරල දෙයක්. හරිම සරල දෙයක්.
එක පෙන්වනවා. ඔන්න දැන් එන්ජිමේ ෆුල් පවර් එක අපි හොයාගෙන තියෙන්නේ. මැක්සිමම් පවර් එක. දැන් මෝටර් එකේ තිරසට අනුව මේ ඉන්දියාවේ කොට කවදාවත් නැහැ. තිරසට ඇල්ෆා. එහෙනම් ඇල්ෆා equal sin inverse 1/5 නම් sin ඇල්ෆා කියන්නේ 1/5. එහෙනම් cos ඇල්ෆා කියන්නේ අපිට ඉතින් 4 ගත්ත හැකි උඩු. ඇල්ෆා sin ඇල්ෆා කියන්නේ 1/5 නම් 25 මෙතන 24යි රුට්. 24 කියන්නේ 4 වතාවක් 6. 2යි රුට් 6 ඔබ 5. cos ඇල්ෆා කියන්නේ. එහෙනම් හදලාගත්ත එක ඕන්න. මුගේ බර එනවා අන්න. දැන් මෙතනින් අලුතෙන් එන සෙට්ජිය තමයි බර එනවා. මුගේ බරත් වැඩි සෑහෙන්න. උඩට යන්නේ කියලා කියනවනේ. පහළට sorry. පහළට එන්නේ. එහෙනම් FD ඔහොම එන්නේ. traction එක අනිත් පැත්තට 1000යි. ත්වරණයකින් එන්නේ acceleration එක. ඒක 4යි. power එක watt 20යි. කිලෝවොට්. උපරිම බලෙන් ක්‍රියා කරන්නේ නැහැ. වේගය නිර්ණය කිරීමට velocity එක හොයන්න කියන්නේ ප්‍රමාණ සමීකරණ හොයන්න කියන්නේවත් නෑනේ. required amount of equations අහන්න. ලියමු අපි. ලියමු. මෙයාගේ මෙතනින් R එකක් එනවා. පාරෙන් තල්ලු කරනවා නේද? හරියට බල ටික මෑත් කරගත්තා නම් හරි. පාට මාරු කරනවා. අපි මුලින්ම මේකේ දීලා තියෙනවා velocity එක හොයන්න කියන්නේ. velocity එක හොයන්න කියනවා නම් අපිට p equal fd v වල velocity එක මෙතනින් තමයි හොයන්න වෙන්නේ. ඒ වෙලාවේ. එහෙනම් power එක දීලා තියෙනවා fd හොයමු. කොහොමද? පහළට ගෙලිම දාන්න x equal ma. acceleration එක දීලා තියෙනවා නේ වෙලාවේ. එහෙම දැම්මම r නැතුව යනවා. මොකද perpendicular එක අයින් වෙලා යනවා. 1250යි g මෙතන alpha sin alpha n. තේරුණාද රෂේ? ඇයි මේ පැත්තට ගත්තේ කියලා මෙයාගේ මේ පැත්තට තියෙන මේ resolute part එක විතරයි ගත්තේ බරෙන් එන්නේ. වශයෙන් තේරුණානේ? ft එනවා. එන්ජින් වල චූටි බලයක් දෙනවා. පිටිපස්සට 1000යි. ඔච්චරයි. m 1250යි. a කියන්නේ 4යි. එහෙනම් fd එක තමයි හොයාගන්න ඕන අපි. fd equals 1250 කියන්නේ 2500යි. 2500යි කියලා කියන්නේ 5000යි. ධන 1000යි. එන 1250යි g කියලා කියන්නේ 10යි. sin කියන්නේ 1/5යි. දෙකෙන් 6 10න් අයියෝ මෙච්චර හදන්න ඕනේ. 6 10න් දෙකක් අඩු කරාම 2500යි. කීයද? 3500යි නිව්ටන්. driving force එක. දෙයියෝ අපි driving force එක ගන්නවා. power එකක් ගන්නවා. velocity එක ඒකගේ power එක 20යි කිලෝවොට් ලු. driving force එක 3.5යි කිලෝ නිව්ටන්. ගොංගොං වැඩ. නිව්ටන් ඔච්චරයි. v මේකට මේක කොටා ගන්නවා. v equals 20 over 7 බෙදීම 2යි. 7 බෙදීම 4. ms ඍණ 1. හොයන්න ඕනේ ප්‍රමාණවත් සමීකරණ ලියන්න කියලා තියෙන්නේ. එහෙනම් මෙන්න මේ ඉක්වේෂන් එකයි මම හෙව්වත් එක්කනේ හරිදලා. මෙන්න මේ ඉක්වේෂන් එකයි මේ ඉක්වේෂන් එකයි තිබ්බනම් ඇති. දකින්න ලෝඩ් එක. තේරුණාද මනුග වශයෙන් මල්ලි තේරුණාද? මොනිට තේරුණාද? සත්මිනාගේ තේරුණ ඇති. දෙන්නිලාගේ තේරුණාද? හරි. ඊළඟ එකට යන්න. ඊළඟ එක මොකද්ද? මේකට කියන්නේ වෘත්ත චලිතය. වෘත්ත චලිතයෙන් තමයි ඔය හරියට. වෘත්ත චලිතය. මොකද්ද? එහෙම නැත්තම් අපිට සත්මිනාගේ චූට්ටක් මට මේ ක්ලාස් එක ඉවරලා පොඩ්ඩක් ඉන්න යන්න නැතුව මේ අර අම්මගේ මේ චූටි වැඩක් ගැන අහගන්න තියෙනවා ඒක කරන උදව්වක් ගන්න චුට්ටිය. චුට්ටක් මතක කරලා ඉන්න. හරි. හරි. මේක අපිට තියෙන්නේ මොකක්ද? වෘත්ත චලිතය. මේ circular motion. circular motion එකේ බලන්න මෙතන කොහොමද වෙන්නේ කියලා.
මෙතන වෙන්නේ මෙන්න මේ වගේ මොකකින්ද යන්නේ? පාත් එක, බෝල් එක වෙනස් අනිත් ගණන් වලට වඩා වෙන අවුරුදු වල කෙලින් ස්ට්‍රින්ග් එකකට ගාලා නෙවෙයි. බලමු ඇප්ලයි වෙන විදිහ. රේඩියස් එක 2a ලු. මෙයා a ගැඹුරක් දුරින්. මේ ගැප් එක a ලු. මේ a ගැඹුරක් දුරින්. අන්නහම එයා අලුතෙන් රේඩියස් එක යනවලු. ඒක සාරේ කියන්නේ බව පෙන්නන්න. හඳ වෙන පාටකින් අදින්න පොඩ්ඩක් පේන්න. මොනවා කරත් බර පහලට. ඒක තේරුණාද? බර පහලට එන්නේ මොනවා කරත්. බර පහලට එද්දි මොකද වෙන්නේ? මෙයාගේ සර්ෆස් එකේ ටැන්ජන්ට් එකට පර්පෙන්ඩිකියුලර්ලි මෙන්න මේ ස්පර්ශයකට පර්පෙන්ඩිකියුලර්ලි. එහෙම නැත්නම් මෙයාගේ කේන්ද්‍රය හරහා යන්න මෙයාට දෙනවා. අපිට කියගෙන රවුමක කේන්ද්‍රය හරහා දෙනවමට අභිලම්බ ප්‍රතික්‍රියාව. මේකේ බර mg පහලට. මේක සිරස්ස පහලට. ආයෙක ගැන හිතන්න දෙයක් නැහැ. අරෝගේ මෙතන සර්ෆස් එකට පර්පෙන්ඩිකියුලර්ලි මේ පැත්තට එන්න ඕන. පැහැදිලිද? ඒ බලේ මට හිතෙන්න තේරුණාද? ඔව්. හරි. එතකොට මේක අනිත් වලට වෙනස් චුට්ටක් මහ ලොකු වෙනසක් නෑ ඉතින්. අර චුට්ටක් ඒලට කම්පියුටින් අර හුරු රටාවනේ මේක A. ඊළඟට අපි මේක රේඩියස් එක 2a නම් අනිවාර්යෙන් කේන්ද්‍රේ ඉඳන් මේක 2a. එතකොට මේක මූල 3යි a. මම ඒකත් ඔලිය තියාගන්නම්. මෙතන ඇල්ෆා කියලා දාගන්න. ඊට පස්සේ මම මෙයාට දානවා රවුම යන්න කොයි පැත්තටද? මු කොහොම කරත් මුගේ සිරස් චලිතය ගන්න බෑනේ. මු මේක දිගේ යනවා නම් තිරස්ස මු වැටෙන්නේ නැහැනේ පහළට. එහෙනම් මුගේ තිරස් චලිතයේ ඉක්විලිබ්‍රියම් එකේ ඉන්නේ මෙයා. සමතුලිතතාවයේ ඉන්නේ. එහෙනම් මම මේකට දානවා r sin alpha සමානයි. මුගේ බර කීයද? m නේ. m g. එහෙනම් r equals mg sin alpha. sin alpha කියන්නේ කවුද? භාගයනේ. sin alpha කියන්නේ භාගය. භාගය කියන්නේ 2mg. එහෙනම් අපි අතින් දාගත්ත r හෙව්වා. ඒක හරි. ඊළඟට මුගේ කේන්ද්‍රයට for center රවුම කරකෙන්ද මේ පැත්තට f equal ma දැම්මොත් මේ පැත්තට r cos alpha එන්නේ වෙන ඉතින් බලයක් නැහැ. වෙන ඉතින් මොකෙක්වත් එන්නේ නැහනේ. වෙන කවුරුත් නැහැ. ඒ පැත්තට horizontal motion එකට මේ පැත්තට r cos alpha. මේ පැත්තට r sin alpha නේ තිබෙන්නේ. එයාගේ resolute part එක සමානයි m a කියලා කියන්නේ අපිට ගන්න පුළුවන් ඕන නම් මෙයාගේ u velocity එක නිදිලා දෙන්නේ. එහෙනම් m q වර්ග බෙදීම r. r කියලා කියන්නේ මොකද්ද? මෙන්න මේ අරය. අරය v වර්ග බෙදීම අපි ලියන්නේ මේ පැත්තට f equal mr. එහෙම නැත්නම් m v වර්ග බෙදීම r. එහෙම නැත්නම් m r omega square. ඔහොමනේ දාන්නේ. මෙතනදී ওই විදිහට දාන්නේ. එහෙනම් u වර්ග බෙදීම r කියලා කියන්නේ කවුද? මෙන්න මේ මුල 3යි. ඇයි එයාට සෙන්ටර් එකත් එක තියෙන්නේ. එහෙනම් r දන්නවා 2mg cos alpha දන්නවා. මුල 3 බෙදීම 2යි. m u වර්ග බෙදීම මුල 3යි a. m ට මේ දෙකට මේක කොටා ගන්නවා. u වර්ග සබ්ජෙක්ට් කරොත් 3යි a g ගේ. u වර්ග සමානයි 3යි a g root. සත්‍ය තේරෙනවද? ඔව්. හරි. ජෙල්ලු තේරෙනවද ඒක? ඒක මහලු අමාරුවක් නෑ ඉතින් අර පොඩි වෙනසයි තියෙන්නේ. හරි. ඔනිත මල්ලි ඒක තේරෙනවද හදපු විදිය? වශයෙන් මල්ලි පැහැදිලිද? ඔව්. හරි. මනක මල්ලි ෂේප්ද? හරි. හරි. තනු ලංගි වට තේරෙන්නේ නැති නේ.
මේක එන්නේ කොහොමද ඉතින් අනිවාර්යයෙන්ම මෙතන ඇප්ලිකේෂන් වෙක්ටර්ස් වල ඇප්ලිකේෂන් මොනවද ඩොට් ප්‍රොඩක්ට් එක ඩොට් ප්‍රොඩක්ට් එකෙන් ගන්න පුළුවන් අපිට ඇන්ගල් සරවුන්ඩ් එක ගන්න එක ස්කේලර් මල්ටිප්ලිකේෂන් තින් ගුණිතය නැත්නම් අදිට ගුණිත කියලා කියනවා සුපුරුදු ගන්න කරේ මෙන්න මේක හා මෙන්න මේකයි ගන්න මෙන්න මේක සපුරාලන පරිදි සයිකික දෙකක් ඒ ගන්නමු මෙන්න මේක බව පෙන්වන්නලු හදමු අපි ඉතින් මේකල කියනවා මෙන්න මේක කන්ඩිෂන් එක තියගන්න a equals alpha I ධන beta j b equals gamma I ධන beta j alpha beta gamma තියෙන්නේ මේකල කියනවා a ගේ මොඩියුලස් එක ධන b ගේ මොඩියුලස් එක සමාන 1යි මතක තියාගන්න if යම්කිසි සංකීර්ණ සංඛ්‍යාවක් p සමානයි x I ධන yj කියලා තිබ්බොත් මෙයාගේ මාපාංකය එහෙම නැත්නම් මොඩියුලස් එක ගන්න මතක තියාගන්න i වල සංගුණකයේ වර්ගය i වල කෝඑෆිෂන්ට් එකේ ස්ක්වයර් එක y වල සංගුණකයේ වර්ගයේ වර්ගමූලය පයිතගරස් සරලව කිව්වොත් මේ පැත්ත i මේ පැත්ත j නේ p කියලා කියන්නේ xi x i ධන yj නේ මෙතනනේ එහෙනම් පයිතගරස් දැම්මම x වර්ග y වර්ග කියන්නේ මෙන්න මේක දිග මම මතක් කරා වුණා නිකන් මතක නම් එතකොට a වර්ගය කියලා කියන්නේ ඇල්ෆා වර්ගය ධන බීටා වර්ගයේ වර්ගමූලය ධන b කියන්නේ මොකද b ගේ මොඩියුලස් එක ගැමා වර්ග ධන බීටා වර්ග ඍණ තිබ්බත් ඉතින් ධනනේ ඉන්නේ වර්ග කරද්දී නේද එකයි හරිද හරිනේ වැරද්දද මොකක්ද තාත්තේ වැරද්දුවද කවුද සද්මි මම ඔතනදී මේ මාපාංකයේ වර්ගයක් තියෙනවානේ. එතකොට අය අර වර්ගමූල කැපලා යනවනේ. සෝරි මාපාංකයේ හරි වර්ගයක් නේ තියෙන්නේ මාපාංක විතරක් නෙමෙයි මොඩියුලස් විතරක් නෙමෙයි එහෙනම් මෙන්න එතකොට alpha square plus 2 beta square plus gamma square is equal to 1 අයියෝ සත පහකට වැඩක් නැහැ ඔයාලේ පැය තියෙන්න මීටත් වඩා ලේසි වෙයි මේ පාර ඒකින්ද මම ඒකයි කියන්නේ මම මේ ඔයගලන්ට මෙච්චර මේ ලේසියවත් කරවන්නේ අනේ මේ වගේ එකක් ආවොත් ලියලා එන්න මොකද දන්නවද මේ පාර ගණන් වලට ඉතින් අර දැන් ඔයගොල්ලෝ අමාරු පේපර් එක හිතන්නකො 75ක් ගන්න යනවා කියලා මේ වගේ ලේසි පේපර් එක 75ක් කරන් වැඩක් නැහැ ඒකේද ඔයගලන්ට 90ට යන්න පුළුවන් නම් 90ටම ලියන්න ඊටත් වඩා ලියන්න පුළුවන් නම් ඒ කියන්නේ 90ට ලියන කට්ටිය 95කට ටාගට් කරන්න ඒකයි මම කියන්නේ මොකද ඉසෙඩ් එක වැඩි වෙයි මේ පාර මේ දිත්වායි අරවයි කුණාටුයි දැනුත් වහිනවා විභාග මාසත් අඩුයි ඒකින්ද මම ඒකයි මේ අන්තිම සතියෙම කරන්නේ මේ පුළුවන් තරම් ප්‍රැක්ටිස් කරලා යන්න මොකද නැත්තම් ඉසෙඩ් එක නැග්ගට පස්සේ ඔයගලන්ට පාඩුයි හරි කොළඹනේ කොළඹ කට්ටියට තමයි ලොකුම කේස් එක A හා B දෛශික දෙකට ලම්බ බව දෛශික එකිනෙකට ලම්බ බව දීයද එහෙනම් ඒ දෙන්නගේ තිත් ගුණිත මොකක් වෙනවද ලම්බක නම් බිඳුවක් වෙන්න ඕන ලම්බක නම් තිත් ගුණිත බිඳුවක් if perpendicular their dot product should be equals to 0 එහෙනම් beta square equals alpha gamma කියලා පෙන්නන්නලු ඉතින් මොකද්ද කරන්න පුළුවන් එකම දේ මොකද්ද කරන්න පුළුවන් එකම දේ dot product එක බිඳුව වෙනවා අපිට මෙතන a.b a.b ලියන්න පුළුවන් a කියලා කියන්නේ මොකද alpha I plus beta j dot gamma I plus gamma I minus beta j should be equal to 0 අපි දන්නවා I plus I equals 1 j plus j equals 1 ij එහෙම නැත්නම් ji equals 0 එහෙනම් same ඒවා එන්නේ එහෙනම් alpha gamma minus beta squared equal to 0 එහෙනම් beta squared equal to 2 නේද හයි alpha 1/3 නම් මොකද alpha 1/3 නම් gamma ගේ value එක හොයන්නලු gamma එහෙනම් beta squared equals to gamma කියන්නේ 1/3 alpha කියන්නේ 1/3 නේ gamma එහෙනම් gamma equals 3 beta square ඊට පස්සේ තාම අපේ බිඳුව වෙනත් බැලු gamma ගේ ස්වයන් ඊට පස්සේ මොකද්ද ගන්න පුළුවන් මෙතනම ගත්ත එකේ ඉක්වේෂන් එක මේක එක alpha කියන්නේ 1/9
2 beta square gamma square equals to 1. gamma සමානයි gamma නොහඬ තියෙන නම් beta square equals to gamma over 3 1 over 9 2 beta square කියන්නේ gamma over 3 1 9 වලින් ගොඩ කරමු 6 gamma then 9 gamma square equals to 9 9 gamma square 6 gamma minus 8 equals to 0. එහෙනම් අපිට ඔතන අපිට මෙයාව හදන්න පුළුවන් 9 වරක් 8 48යිනේ 48 ගත්ත හැකි හැක්කෙන විදිහට අපිට ගත්ත හැකිනේ 48 හරි නේද හරි එතකොට අපි නිකන් එතන තේමාලුවක් එතකොට එන්නේ නමවරක්කට 72 නේ හරි 12 වරක් 6 නමවරකට කියන්නේ 12 වරක් 6 හරි 9 ගැමා ස්ක්වයර් අපිට මෙතනින් ගන්න පුළුවන් පොසිටිව් නේ කොහොමද ගන්නේ 12 වරක් 6 12යි ගැමා 3 6 ගැමා -8 එතකොට මෙතනින් කෙලින්ම අපිට චෙක් ඇන්ඩ් සෙට් වලින් ලියන්න පුළුවන් ඒකේ තියෙන ඊට ලියන්න පුළුවන් 3 ගැමා -8 හදාගන්න අනිවාර්යෙන්ම 4යි 2යි එන්න තියෙන්නේ 4යි 2යි පොසිටිව් වෙන නම් 3 2යි මෝ පොසිටිව් වෙනවා නම් මෝ නෙගටිව් හරි gamma is equal to 2 over 3 එනවා gamma is equal to -4 ඉතින් gamma බිඳු වෙන්න බෑ රියල් වෙන්න පුළුවන් එහෙනම් කොහොමද දීලා තියෙනවද වෙන මොකක්ද gamma බිඳු වෙන්න බෑ කියලා විතරක් තියෙන්නේ මේක ගන්න පුළුවන් මේක ගන්න පුළුවන් සත්‍ය ගන්න පුළුවන් නේද දෙකම ගන්න පුළුවන් නේද මොකක්ද නැත්නම් වෙන කන්ඩිෂන් එකක් දීලා නැහැ නේද සනුලි ගන්න පුළුවන් නේද දෙකම එකයිද ගන්න පුළුවන් වෙන කන්ඩිෂන් එකක් දීලා නැහැ නේ TL කියලා විතරනේ දීලා බිඳු වෙන්න බෑ කියලා විතරයි තියෙන්නේ එහෙනම් අනිවාර්යයෙන්ම මේකත් ගන්න පුළුවන් හරිනේ මෙතන ඒ ගන්න තේරෙන්නේ නැති කියලා මොකක් හරි ඉෂුව එකක් තියෙනවද ඒකේ මනුගමලි තේරෙනවද ඔනිත මාලි පස්සේ මාලි පැහැදිලි දෙයක් ටික යන්නේ මේ පැහැදිලි හරි හරි good ඊට පස්සේ හරි good ඉක්විලිබ්‍රියම් සමතුලිත ඉක්විලිබ්‍රියම් ඉතින් බල තමයි ඉතින් ඉක්විලිබ්‍රියම් නම් බල තමයි kita lokutan ini nih kan balik ke dalam oke itu W hari ඒකාකාර යුනිෆෝම් මම අනුගෙන් ඊ ඇහුවා ප්‍රශ්න කියන බණ්ඩ ඒකාකාර යුනිෆෝම් කියන එකේ තේරුම ප්‍රශ්න ඔනිත යුනිෆෝම් කියන්නේ මොකද්ද ඒකාකාර යෝ මේ ඒකාකාරය කියන්නේ මේ ගුරුත්ව කේන්ද්‍රය හරියටම දණ්ඩේ මැද්දේ තියෙන්නේ කියන්නේ අහන්න හරි හරියටම මැද්දෙන් තමයි ක්‍රියා කරන්නේ ඒකාකාරව යටියක් තියෙන සමග ඇල්ෆා මේ මේවා දීලා තියෙන්නේ තේරුම කන්ඩිෂන් රූප ඇඳලම සමතුලිතතාව ඉක්විලිබ්‍රියම් ඉක්වේෂන්ස් දැන් මේ මොකක්ද ඉක්විලිබ්‍රියම් කියලා කියන්නේ උඩට යන්නේ නැහැ යටට යන්නේ නැහැ හරහට යන්නේ නැහැ කැරකෙන්නේ නැහැ එහෙනම් ගම් ගූර්ණයක් බිඳුවයි සිරස් තිරසුත් බිඳුවයි සහැල්ලු අවිතනේ තන්තුකින් ගැට කරනවා මේකට ටෙන්ෂන් එකක් නෙමෙයි මේ මේක දණ්ඩ මේ ස්පින් එක AC කියලා කියන්නේ තන්තුව තද වැඩි යට සිදුක සම කොනක් හරි ඊටත් ඒකක් දානවා දණ්ඩ හා දඬු නම්බර පීට ඇත
හරි ටෙන්ෂන් දාගත්තා W තියෙනවා නේ සුමටයි නම් අභිලංගනයේ අභිලංග ප්‍රතික්‍රියාව කියන්නේ හරිද මේක ඝර්ෂණයක් නෑ නේද සුමටයි ඝර්ෂණයක් නෑ අභිලංග ප්‍රතික්‍රියාව එහෙනම් අනිවාර්යෙන් ත්‍රිකෝණේ ඔන්නෝම වෙන්න ඕන හරි මැදින් මේ දෙන්න කැපෙන තැනින් තමයි යන්නත් ඕන හරි අපි දාමු දැන් සිරස් දාමු හරි දෙයක් නෑ දණ්ඩට සමතුලිතතාවයට දණ්ඩේ සමතුලිතතාවයට අපි දාමු උඩට යද්දී T මේ සම්පූර්ණ කෝණේ θ සම්පූර්ණ කෝණේ θ හරිද සම්පූර්ණ කෝණේ θ ඒ අනුවරින් θ හරිද අරු θ නෝ අනුවරින් θ මේ චූටි එක අනුවරින් ඇල්ෆා එහෙනම් මෙන්න මේ මම මේ රතු පාටින් හරි කොළ පාටින් අඳින ඇන්ගල් එක මෙන්න මේ ටික කීයද ඒ ටික ගත්ත හැකි අපිට කොහොමද අනුවරින් θ ගෙන් අඩු කරන්න ඕන අනුවරින් ඇල්ෆා අනුවට අනුව කැපිලා ගිහිල්ලා ඇල්ෆා ඍණ θ කියලා ඉන්න තේරෙනවද ඇල්ෆා ඍණ θ හරි නේද මම සද්මි ගත්තා වැරදිමද සත්නි වැරදුනද මං එක නෑනේ නෑනේ නෝ අයිඩියාද නැත්තම් නැද්ද නෑනේ ඔක හරි හරි ඇති කියලා හිතනවා ඒකට ඔය ඇන්ගල් එකක් ගත්තා නේ අපි මෙතන අපිට ඊට වඩා ලේසි නේද මෙන්න මෙහෙම ගත්තා vertical angle දණ්ඩට කොළ ඔව් ඒක තමයි අපි දණ්ඩට මෙන්න මෙහෙම ගමු මේ පැත්තට x equal මේ සමතුලිතතාවයට දණ්ඩේ ඔය පැත්තට එතකොට අපිට කෙලින්ම මේක 90 නේ ඇල්ෆා දැන් අපි ලියු හැකි ඒ පැත්ත දැන් සමතුලිතතාවයට හරි මේක ඕනද ලියන්න ඒසි විදියක් නැද්ද අපිට ලියන්න ගූර්ණ ලියනවා අපිට මොන්නම් vertical equilibrium එක අරගෙන ඊට පස්සේ B වටේට ගත්තාම එන තුනක් ඕනනේ කොහොමද unknown term තුනක් ඕන නැද්ද හරි අපි ලියලා බලමු මුලින්ම ඒ වටේට මොමන්ට් එක ලියලා බලමු g should be 0 එහෙනම් මතක තියාගන්න මේක ඇල්ෆා නම් මේක 90 නම් මේක හරියටම මෙතන ඇල්ෆාම තමයි එන්නේ එහෙනම් r මේ පැත්තට මේව කරද්දී මෙතන 90 රින ඇල්ෆානේ sin 90 minus alpha n times කීයද දිග අපි 2a කියලා ගමු මෙතනට a මෙතනට a ඒක සමාන වෙන්න ඕන නේද w sin alpha වතාවක් a ට කරගෙන පැත්තට පැහැදිලිද ඒ වටේට ගූර්ණ ලිව්වේ මෙයා මේ පැත්තට ඇති කරන එකයි මෙයා මේ පැත්තට ඇති කරන එකයි එන්නේ ඕන B වටේට දැම්මත් අර රියැක්ෂන් එක ඕන වෙන්නේ නැහැ නේ අපිට ඔව් ඒ B පොයින්ට් එකට දැම්මොත් එන්නේ කෙලින්ම R කෙනෙක් කෙනෙක් ගන්න අවශ්‍ය වෙන්නේ නෑනේ ඔව් නේ නැත්තම් අලුතෙන් කෙනෙක් එනවනේ ඔව් ඊට පස්සේ ටෙන්ෂන් එකෙන් කරගත්ත කොහොමද vertically දැම්මනේ ඔව් හරි ඔව් එතකොට ඒක කියන්නේ T හරි අන්න එහෙම එක මටත් එක තියෙනවා D වටේට ගමු හොඳයි good D වටේට ගද්දී කෙලින්ම දිගෑරනවා W sin alpha A ඊට පස්සේ දිගෑරනවා මේ පැත්තට තියෙන එකනේ මේ පැත්තට දිගෑරනවා කීයද T දණ්ඩට දිගෑරෙද්දී දණ්ඩ ලම්බ ගමනේ T sin alpha minus theta ඒක ඉන්නනේ සත්‍ය කොහොමද ඒක එනවනේ කොහොමද කෝණේ අපි මේ කෝණයට බය වෙලා නේ ඒක එනවා vertical එකත් එක්ක ගත්තොත් ඉන්නේ T
ටීටම ගන්න පුළුවන් නේද? හරි vertical නෙමෙයි මම කියන්නේ b වටේට ගූර්ණ ගත්තේ. මේ මොමන්ට් එක එනවනේ. එනවනේ. ඒ පඬිතුගේ ලියලා වැඩි දන්නේ. ටීව මේ කම්පෝනන්ට්ස් වලට බෙදාගත්තොත් ඔව් හරිනේ. කම්පෝනන්ට්ස් වලට බෙදාගද්දී මේක බෙදා ගන්නලා මේ පැත්තටයි මේ පැත්තටයි. නෑ vertical ඉතින් අයියේ කියන්න. ඔතන කෙදින්ම මේ සයින් මේ ඇල්ෆර්න තීර කෙනෙක් ගන්න ඕනේ නෑ නේ අර උඩ ඉන්න එක්කෙනාමනේ පල්ලෙහා ඒ පොයින්ට් එකෙත් ඉන්නේ අනිත් අතට මේ මොකද BC සමාන්තර රේඛාව මෙතනින් ගැහුවොත් එහෙම ඒ පොයින්ට් එකෙන් BC සමාන්තර රේඛාව ගැහුවොත් මම කියන්නේ අපි දණ්ඩට ලම්බක කෙනෙක් නේද ගන්නවා. මම දන්නේ නැහැ. දණ්ඩට ලම්බක කෙනෙක් නේද ගන්නවා පර්පෙන්ඩිකුලර් එක නේ. මෙතනයි ඉතින් tan තීර සමානයි මේ tan ඇස සමානයි 2 tan තීර කියලා කෙනෙක් කොප්පු කරන්න ඕන නම් එකම එක්කෙනෙක් මේ දෙවිදියකින් ගත්තා නම් හරිනේ. මට හිතෙන්නේ ඉතින් ඔතන T වගේ ඒ කියන්නේ ඔතන දෙන්නටම ඉන්න එකම එක්කෙනා T මේ ඒ T ව කොහොම හරි ගත්තා නම් හරි ඉතින් එකම විදියකට. මට හිතෙන්නේ මං බාගෙට මේ හතර ගමන් ඉන්නේ. මේ හිතච්ච ගමන් කියන්නේ. ඉතින්ම ඔව් නෑ හලෝ. සත්‍ය මොකද කියන්නේ? ඔව් ඒ කියන්නේ අරව මේ දැන් ටීටා එක දාලය අනිවාර්යයෙන්ම මං ගත්ත vertical equilibrium දැම්මා. මම කියන්න සනුලේෂන් විදිය. සනුලයා කොට්‍රොමිය දාන්න හිතුවද? මට හිතුණා නම් පොඩ්ඩක් අතුස්සන්න. අනේ මුන් ටික මෙච්චර නටනවා මේ. මේ ඩෙස් කරා. මුන් ටික මේ මොඩල් ටිකක් වගේ මෙතන නටනවා. කොට්‍රොමිය දා ගන්න පුළුවන් කිව්ව කියාගෙන කියලා ඔන්න සත්නි සනුලිය අපි කියලා හිතුවා. අම්මට මනුගත හිතලා. එල්ලන් වෙන්නේ නැදෙන්නම් ඕනිද? අපි මේ වෙනසකටත් එක්ක මම හරි මම හදන්නකෝ මෙහෙම. හරි කමන වෙලාව ගියර කමන්නේ මම හදන්න. දණ්ඩට ලම්බක වෙන්න ඕන. පූර්ණ ගාති. දණ්ඩට ලම්බක වෙන්න නම් අනිවාර්යෙන් මේ දණ්ඩත් එක්ක තියෙන ඇන්ගල් එක ගන්නම ඕන. එතකොට මෙන්න මේකේ t sin alpha minus theta times 2 වෙනවා. ඊළඟට අපිට r කැන්සල් කරගන්න හරියටම දණ්ඩට ලම්බක මේ සිරස් එක ගමු. කෙලින්ම w සමානයි ඊළඟට t හරියටම මෙන්න මේ ඇන්ගල් එකෙන් අපි රිසොලූට් කරොත් එහෙම ඊට පස්සේ ගත්ත හැකි නේ. ඊට පස්සේ දණ්ඩක කියන්නේ අනෝලිය අපි hina වෙනවා කියන්නේ. තමයි. අනිත් නෑ. මේක සම්පූර්ණ එක 90 minus theta නේ. එහෙනම් මේ කැලල කීයක් වෙනවද? theta. එහෙනම් කොහොමද ගන්නේ? W සමානයි වෙන මොකක්වත් බල නැහැනේ. T sin 90 theta. එහෙම නැත්නම් cos theta. ඒතර W සමානයි T cos theta කියලා එක්කත් තියෙනවා. හරිද? දන්න කොහොමද එන්නේ කියලා බලමු. එක බෙදනමු දෙකේ. කරන්න දෙයක් නැහැ නේ. sin alpha equals මම අනිත් විදිහට හදන්න. W කපලා දානවා. sin alpha t කපලා දානවා. s theta cos theta. බලමු එයිද කියලා මම දන්නේ නැහැ එයිද කියලා. sin theta sin alpha cos theta සමානයි 2යි sin alpha cos theta වින cos alpha sin theta. මෙතනදී අපිට tan නේ ඕන. මේ සේරම කට්ටියව මම cos theta cos alpha ගෙන් බෙදනවා. හැම පදයක්ම cos theta cos alpha ගෙන් බෙදනවා. එහෙම බෙදුවට පස්සේ මේ බලන්න මෙයාව බෙදුවට පස්සේ cos theta කැපිලා කියලා tan alpha ඉතුරු වෙනවා. අනිත් පාරේ මෙතන කැපලා ගියාම cos theta කපලා ගිහිල්ලා මොකද tan alpha a. මෙතනදී sin theta cos alpha cos theta කපලා ගියා tan theta a. මම හිතනවා තේරෙන්න තිබුණා. පෙන්වන්න තියෙන්නේ tan alpha equals 2 tan alpha minus 2 tan theta. උතේ ඇවිල්ලා නේද?
ඒක තේරුණාද? ඒක හෙනම ගතානුගතිකයි. හරිද? වෙලාව යනවා. කෝණ එක්ස්ට්‍රැක්ට් කර කර ඉන්න ඕන. මනුක තේරුණාද? එහාට මෙහාට ඔනිත තේරුණාද? හරි. අවුලක් නැහැ. තේරුම් නැත්නම් කියන්නේ අරක ක්ලික් වුනේ නැත්නම් ඕකෙන් හදමු අපි. අවුලක් නැහැ. කිසිම ඉෂුව එකක් නැහැ. සත්‍ය තේරුණාද? කිසිම ඉෂුව එකක් නැහැ. හැබැයි වෙලාව ඉතුරු කරගත්තා කි අර ඊළඟ එකට ප්‍රැක්ටිස් කරනවා. යන්නලු තේරුණාද? ඔන්න දැන් මම සනුලි හිතපු විදිහට හදනවා. හරිද? මම මේ ටික මකන්නම්. නැත්නම් ඊට පදි. සෂෙන් මල්ලි තේරුණාද මේක හදපු විදිය? ඇන්ගල් එහෙම අරගෙන රිසොලූට් කරවේ. එකම ලොජික් එක දණ්ඩට ලම්බක වෙන්න ඕන පූර්ණ ගන්න ඕන. එක්ක ලම්බ දුර ඕන. එහෙම නැත්නම් ලම්බක සංරචකය ඕන. පර්පෙන්ඩිකියුලර් රිසොලූට් පාර්ට් එක ඕන නැත්නම් පර්පෙන්ඩිකියුලර් ඩිස්ටන්ස් එක. ඔය දෙකෙන් නැතුව අපිට මොකොත් හදන්න බෑ. හරි. මම හිතනවා තේරෙන්න තිබුණා. ඊළඟට මම කරන්නේ කොට් ප්‍රමේය දානවා. කොට් ප්‍රමේය දාද්දී මම බලන්න මම අපෝ අවශ්‍ය මේ බල ටික තියාගන්න. මේ බලන්නකො කොට් ප්‍රමේය දාද්දී බල තුනක සමතුලිතතාවය equilibrium under three forces tension එක උඩට යනවා. මොනව නැතත් මෙතනින් tension එක එනවා උඩට. දෙන්න කැපෙන තැනක් එනවනේ මේක. එහෙනම් ඔතනින් තමයි ලොවේ මෙයාගේ perpendicular reaction. මතක තියාගන්න අපිට ලොජික් එකක් තිබ්බා නේද? ලාමීස් ප්‍රමේය, ලාමි තියරම් අරෝ මේ වගේ තිබ්බා. මතකද? forces under three equilibrium under three forces the forces තුනම same point එකේ යන්න ඕන. ඒක මතක නැත්තම් ඔය අර ක්‍රමයට හදන්න. අවුලක් නැහැ. කිසිම ඉෂුව එකක් නැහැ. ස්ථිරස් මේවා කොට් ප්‍රමේය ඕනෙත් නැහැ. හැබැයි කොට් ප්‍රමේය දාන්න නම් ඒක දැනගෙන ඉන්න ඕන. එහෙනම් අපි දැනගන්න ඕන මෙතන අනිවාර්යයෙන්ම ට්‍රයැන්ගල් එකක් හැදෙනවා. ට්‍රයැන්ගල් එකේ මම සුට්ට zoom කරලා angles දාන්න. angles දාද්දි මෙයා 90. ලොවෙත් 90. ඊළඟට අපිට ලේසි මෙතන ගන්න මෙතන θ ගන්න. හරිද? ඊට පස්සේ අපිට සනුල් ලේසි නේද අපිට මේ දෙක ගත්තොත් එහෙම. මෙයා 90 රින ඇල්ෆා. මෙයාව ගත්ත හැකිනේ අපිට කෙලින්ම කලින් වගේම ඇල්ෆා රින θ කියලා. ඔය ඇන්ගල් දෙක. එහෙම නැත්නම් අපිට ගත්ත හැකි මෙයාව θ කියලා. මේ දෙක ගත්ත හැකි. එහෙම නැත්නම් අපිට ගත්ත හැකි හරි අපි එක විදිහකින් ලියමුකෝ. ඉස්සෙල්ලා ලියලා බලමුකෝ. සල්ලි හරි නේද? මම මේ ඇන්ගල්ස් ටික දාගෙන තියෙනවා. ඇන්ගල්ස් ටික දාගද්දී නම් මේ විදිහට දාගන්න ඕනේ. හරිනේ? ඊට පස්සේ එතකොට එන්න ඕන අපිට ලියන්න පුළුවන් කොට් ක්‍රමය මම නිකන් ලියලා පෙන්නන්න. කොහොම තිබ්බොත් θ තිබ්බොත් nm රේෂියෝ එක නම් හරිද? මේකේ alpha beta මෙහෙම තිබ්බොත් මේක p q කියලා ඇන්ගල්ස් ටික තිබ්බොත් එක විදිහක් ලියන්න පුළුවන් n + m රේෂියෝස් දෙක cot theta equals හරිද? n p minus m q. සනුලි මම මේ ලිව්ව හරිද? කොට් ප්‍රමේය නැත්නම් පැටලුණාද? හරි. good. ඊට පස්සේ පොඩි එක යනවා නේද? හරි. ඊළඟට තව ලියන්න පුළුවන් n + m cot theta මෙන්න මේ වගේ. m යට ඒ වගේ. m sorry b මෙතන වැරද්දලා. මෙතන එන්න ඕන. sorry. මෙතන එන්න ඕන n cot p minus m cot q. මෙතන එන්න ඕන m cot alpha minus n cot beta. සරලව මම දෙවෙනි එක ලිව්වත් හරි නේද? හරි. good. ඔය ටික ඕන ටකස් කරලා දාගන්න විනාඩියක් ඇතුළත. මේ ඕනිත මල්ලි ඕන කිව්වනේ කොට්ලොයද? ඔය හරි ටක් ගාලා දාගන්න විනාඩියක් දෙන්න ටක් ගාලා දාගන්න. නා ලවෙත් මේක θ.
අරක 90 ඕන අපිට මෙතනින් ගත්ත එක θ කියලා. ලේසි. නැත්නම් දෙකුත් නැහැ. 1 to 1 ratio එක. එකට එකයිනේ. හරියටම යුනිෆෝම් හින්දා. එහෙනම් අපිට ලියුවා හැකි. hot θ equals මේ රූපෙට මම වෙන පාට කියන්න. හරි ලේසි. hot θ equals 1 hot sorry වැරදුනා. එතන θ මෙතන θ නෙමෙයි. එතන θ කියලා ලියන්න බෑ අපිට. එතන ඇල්ෆා ලියන්න පුළුවන්. ඒක මෙතන ඇල්ෆා. හරි. ඇප්ලයි කරන්නේ. hot alpha 1 plus 1 ratios එක එකතු කරන්න. hot alpha equals 1 hot theta minus 1 hot 90. 2 hot alpha equals 1 hot theta hot 90 කියන්නේ කීයද? 1 over tan 90. hot 90 කියන්නේ 1 over tan 90. tan 90 කියන්නේ infinity. එක යට infinity කියන්නේ බිඳුවයි. මේක ලිමිට් කරනවා 0ට. එහෙනම් ලිමිට් බලන්න. සටස් පටස් කරලා ලිව්ව හැකි. මොකද්ද? උඩයට මාරු කළා. tan theta equals 2 tan theta equals tan alpha. තේරුණා? මේ රූපය අදින්න ඕන මේ සනුලි අනිවාර්යයෙන් රූපේ මාක් කරන්න ඕන නැත්නම් ලකුණු දෙන්නේ නැහැ. ඔයාලට ලකුණු 5යි හම්බෙන්නේ නැහැ. මේ කොට්ලෝ එක ලියලා සුළු කරනකොට ලකුණු 10යි හම්බෙන්නේ. සනුලි තේරුණාද? අනිවාර්යයෙන්ම graph එක ඇඳලා මාක් කරන්න ඕන. ඒවා තැන් එකම තැනකින් යන්නේ ත්‍රිකෝණයක් වගේ පේනවා කියලා. ඒක ක්ලික් වුනේ නැත්නම් හිතන්න එපා කොට්ලෝ එක දාන්න ඕන කියලා. අර මං කලින් කරපු විදිහටම හදන්න. මොකද forces 3ක් තිබ්බොත් විතරයි ඔය ලෝ එක දාන්න පුළුවන්. triangle එකක් හැදෙන්නේ. පැහැදිලිද? තව ඕනනම් මේක ලියන්න පුළුවන් ඕගොල්ලන්ට. අර දෙවෙනි ක්‍රමයට මම මේ ලියුවේ උඩ angles වලින්නේ. නැත්තම් ලියන්න පුළුවන් 1 + 1 hot alpha equals 1 hot 90 minus hot alpha minus theta minus 1 hot 90 minus alpha. hot 90 minus alpha කියන්නේ tan alpha. ඔය ඔන්න ඔය විදිහට සුළු කරන්න මේක වෙනවා. ඔය කොට් ලෝස් එක ලිව්වා. මනක තේරුණාද? හරි. ඔන්න තමයි තේරුණාද? අප්ලයි කරපු විදිය. ඔව් ඒක. හරි. රෂෙන් මල්ලි තේරුණාද? ඔව් හරි. සනුලංගි තේරුණාද? සනුලි කිව්වේ උත්තරේ සද්මිනාගේ තේරුණාද? සරි. ඔව්. හරි. යෙනුලංගි එක පැහැදිලිද කොට්ලෝ එක ආපු විදිය? හරි. good. ඊළඟට බර W අංශුවක් කේන්ද්‍රය O වෘත්තාකාර තුනී තටියක ගැටියකට සවි කරත් මේකත් ඉක්විලිබ්‍රියම්. මේක හැබැයි ෆ්‍රික්ෂන් වලින් එන්නේ. ෆ්‍රික්ෂන් කියන්නේ ඝර්ෂණය. ඝර්ෂණය ගාවන. එහෙනම් මේක කියන්නේ මේගොල්ලෝ කියනවා ඒකාකාර වෘත්තාකාර තුනී තටිය රළු rough vertical plane එකක්. අපි එහෙනම් මෙන්න මේ රූපය ඇඳගමු. මම ඇඳගන්න අමාරු හින්දා අපි ගන්නවා කොපි කරලා. rough එකක් තියෙනවා. එතකොට මේක rough නම් අපි සුට්ටක් මාක් කරගන්නවා rough කියලා. rough ඒවා මාක් කරගන්න ඕන. සුමට ඒවා ස්මූත් ඒවා මොනවත් කරන්නේ නැහැ. සමතුලිතයට තැටිය හා ගෙබිම අතර ඝර්ෂණ සංගුණයක වෙනවනේ. රළු තිරස් පිටියකට එරෙව රළු තිරස්. එහෙනම් මේකත් rough. දෙකේම ෆ්‍රික්ෂන් එක නෝ පුතේ. මේ ඇවිල්ලා තියෙන දෙයිලා තියෙන. රූප මාකුත් කරලා තියෙන අයියෝ. ඉක්විලිබ්‍රියම් එක දාන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ ඝර්ෂණ OP සිරස් සමග මොකද OP P අංශුවක් W පාටිකල් එකකුත් උඩින් තියලාලු තියෙන්නේ. පහළට වැටෙන්නේ. එහෙනම් මෙතන ෆෝසස් නම් ගොඩයිනේ. ඒකෙන්ද අනිවාර්යෙන් අර ලාමි ප්‍රමේය ලාමි දන්නේ නැහැ නේ ඔයගොල්ලෝ. මේ පොට් ප්‍රමේය යූස් කරන්න බෑ. එතකොට මෙතන සීමාකාරී සමතුලිතතාවය මම කලින් එක්ස්ප්ලেইন කරා වගේ සීමාකාරී සමතුලිතතාවය සීමාකාරී කියලා කියන්නේ
limiting friction එක find ඔන්න මෙන්න තියෙන්නේ. එහෙනම් අපිට අනිවාර්යයෙන් use කරන්න හැකි. mu මොකක්ද? is greater than or s equal r. හරිද? සීමාකාරී සමතුලිතතාවය නම් කොල්ලෝ පටන් ගන්න පුළුවන්. ස්ථායී සමතුලිතතාවය නේ s equal mu r දාන්න පුළුවන්. සීමාකාරී. ඔන්න මෙන්න තියෙන ගතිකයකේම හැසිරීම තියෙන්නේ. එහෙනම් ස්ථායී අර පොට් මේක මේ කියන්නේ මොකද ඒක සීමාකාරී නේ. හරි. මේකට යූස් කරන්න පුළුවන්. අර විදිහට එයා ඉක්විලිබ්‍රියම් එකේ ඉන්නවා කියලා කියනවා. normal equilibrium එකේ දෙලින්ම අපි ගන්න පුළුවන් mu is always greater than or පාර මෙතනදී මෙයා ලිමිටින් හින්දා equal mark එක දාන්න පුළුවන් මං කිව්වේ. ඒක ඔක තමයි equation එක. ලකුණු කර ඇතලු ඉතින්. ඔන්න ඔය cos එක පෙන්වන්න කියලා කියන්නේ. අපි කොහොම හරි cos එක පෙන්නමු. cos එක පෙන්වන්න අපිට මුගේ මේ රවුමට 38 for plate මේ පැත්තට අපි x equal එන්නේ දාමු. ඒ කියන්නේ මේ පැත්තේ තියෙන force සමානයි. mu r2 plus r1 වෙනව නැහැනේ equals 2w 2w වෙන්නේ අර අරුගේ w මුගේ w දෙකම තිබුණා. දෙවෙනි එක මේ පැත්තට යන්නේත් නැහැ. r2 equals වෙන මොකුත් නැහැ mu r1. හරි. ඒකට අපි අතෙන් ආවා r1 r2 අයින් කරගන්න ඕන. අන්තිම උත්තරේ ඒව නැහැ. ඊට පස්සේ w නෑ ඒක කැපිලයි. ඊට පස්සේ අපිට ගන්න පුළුවන් ඕන නම් මේක වටේට කෙලින්ම මේකනේ තියෙන්නේ. මෝ දාලා. එතකොට ඉක්විලිබ්‍රියම් එකට mu r2 හරි පළවෙනි එක හරි. එතකොට ඒක හරිනේ. දෙකකුත් හරි. මේකකුත් හරි. ඊට පස්සේ අපිට ඕන නම් ලියන්න පුළුවන් R2 වෙනකොට දාලා මේ දෙක සොල්ව් කරලා පොඩ්ඩක් නේද R1 R2 මොකක්ද තියෙන්නේ simultaneous equation ගන්න ඒකට සොල්ව් කරන්න ඉන්නේ කොහොමද සොල්ව් කරන්නේ ඊට පස්සේ අපි O වටේට ලියමු මේකට O වටේට මොමන්ට් එක O වටේට constant මේ 30 කරකෙන්නේ නෑනේ මේක ලියන්නේ කොහොමද මේක තීට නම් ලේසි ඉතින් ලියන්න ඇයි ඒ හැමතැනටම එකම රේඩියස් එකනේ ලම්බ දුර එකයි perpendicular සමානයි එහෙනම් මේක තීට නම් මේක 90 minus තීට එහෙනම් මේ පැත්තට 0 සමානයි බිඳුවයි කියලා ලියන්නේ w sin 90 minus theta r රේඩියස් කියන එක මම r කියලා ලියන්නම්කෝ මේක හරි අනිත් එකේ රිසලූට් පාර්ට් එක මූණ පැත්තට එනවා එකක් මේ පැත්තට එනවා ඒක හරි R2 වෙන්නේ නැහැ R2 මූණ පැත්තට එන්නේ එහෙනම් මයිනස් කරකෙන්නේ අනිත් පැත්තට මේක මයිනස් මේක පොසිටිව් mu r2 r I mu r1 r r1 එන්නේ නැහැ w දෙන්න ඉතින් එතකොට r කොටා ගන්නවා අපිට එනවා එක mu r1 dana 2 equals w sin අනුවරණය theta කියන්නේ cos theta equation 3 ඉතින් පුතේ කොටණ්ඩයි තියෙන්නේ r1 ටයි r2 ටයි ගෙනල්ලා මෙතෙන්ට දැම්මම උත්තරේ එනවා cos theta ට mu r1 වෙනුවට මම දාන්නම් මේ දෙන්න simultaneously solve කරමු mu r2 sorry මම මේ දෙන්නව ගන්නෑ වෙන පාටකින් හදන්න mu r2 වෙනකොට දානවා mu r1 මෙතෙන්ට දානවා මෙයාගේ දැන් r1 equals 2w එතකොට r1 කියලා කියන්නේ 2w over mu squared plus 1 mu squared plus 1 හරි නේද සල්ලි සත්‍ය මම යන විදිය 2w mu squared plus 1 r2 කියලා කියන්නේ කෙලින්ම mu r1 කියලා කියන්නේ same ඉතින් 2w
2යි w මම හිතන්නේ වැරදි දන්නේ හදාගෙන යනවා කමන්න plus 1 වෙනවා මෙතන 2යි move වෙනවා cos theta equals 2යි මෙතන mu එකක් තියෙනවා 2යි w ගත්තාට පස්සේ මම හරිද වැරදිද solve කරා දෙකයි මිව් වෙන්නේ නැහැ මිව් විතරයි. දැන් මම මකපු කියන තිබ්බ එක නේද හරි w cos theta මම මේක ගත්තා එළියට 2 ගන්නවා w ගන්නවා mu square plus 1 ගන්නවා මට එනවා mu plus 1 तो කොටා ගන්නවා cos theta equals 2යි mu plus 1 equals mu square plus 1 උත්තර හරි උත්තරය මොකද්ද කරේ මහා ලොකු දේවල් කරේ නෑ උඩ පැත්තට මේක සාමාන්‍ය අපිට රූපේ අඳලා දීලා තියෙනවා සාමාන්‍යයෙන් මං ගන්න හිතනවා මෙන්න මේකේ පොසිෂන් එක විතරයි වෙන්නේ p ගේ p ඉන්න තැන ඒක තියෙනවා මේක තියෙනවා මේක තියෙනවා ඔය තුන දැම්මට පස්සේ ඉක්වේෂන් එක විලදී පැහැදිලිද මේක ගානට ලේසි මොකද r perpendicular distance හැම එකම රවුම් වටේට කැටගෙන තේරුණාද රෂයෙන් පුතේ මනක තේරුණානේ හරි අනිත් මලි තේරුණාද ඔව් යල්ලගේ තේරුණානේ යනුලි කණ්ඩ ගියද හරි සොයක්තයි කියන්නේ ඉන්ඩිපෙන්ඩන්ට් කියන්නේ මොකද්ද කටපාඩමෙන් ලියනවා මොකද්ද a intersection b ඒ දෙන්නගේ මොඩියුලස් මල්ටිප්ලිකේෂන් එකට සමානයි එන්නේ කොහොමද දන්නේ නැහැ එහෙම බෑ අපි ඒකට ගන්න conditional probability කියලා කියන්නේ a වෙලා ඇති විට b වීමේ සම්භාවිතාව ඒ කියන්නේ we know that or a is already happened එතකොට already happened නම් b ගේ probability එක ඒ කියන්නේ අපි දන්නවා මගේ බයිසිකලේ හැප්පිලා තියෙන්නේ කියලා. එහෙනම් මගේ කකුල කැඩීමේ සම්භාවිතාව. මොකද අන්න ඒක අපිට ලියන්න පුළුවන්. ඒ දෙන්නගේ ඉන්ටර්සෙක්ෂන් එක ඕවර් වෙලා තියෙන එකේ අපි ෂුවර් ෂොට් දැනගත්ත වෙලා තියෙන එකේ සම්භාවිතාව. ඕක අපි දන්නවා. හැබැයි වැඩේ තියෙන්නේ ස්වායක්ත නම් ස්වායක්තයි කියලා කියන්නේ ඉන්ඩිපෙන්ඩන්ට්. if they are independent ඒ කියන්නේ බයිසිකලේ හැප්පිලායි මගේ කකුල කැඩෙන එකේ කිසිම සම්භාවිතාවක් නැත්තම්. එහෙම නැත්තම් අද වහිනවා ඩොනල්ඩ් ට්‍රම්ප් ජනාධිපති වෙනවා. අද වැස්සක් නැත්නම් ඩොනල්ඩ් ට්‍රම්ප් ජනාධිපති වෙනවා ඩොනල්ඩ් ට්‍රම්ප් ජනාධිපති වෙනවම තමයි. එහෙනම් ඒ උනාද නැද්ද කියලා වැඩක් නැහැ ටීවීමේ probability එකට. කිසිම change එකක් වෙන්නේ නැහැ. independent. එහෙනම් මට මේ conditional එක නැති වෙලා ගිහිල්ලා conditional එක නැති වෙලා ගිහලා just TV. ඒකයි මේක intersection එක ඒ දෙන්නගේ multiplication එකට සමානයි. පැහැදිලිද? රෂයෙන් පුතේ පැහැදිලිද? මතක් වුණාද? ඔව් අපි ඒක යූස් කරේ. මම මේ කීරේ මතක් කරේ. මම අනිත් තමයි තේරෙනවනේ. ඔව් P intersection D අපිට ලියන්න පුළුවන් මේ දෙන්නගේ multiplication එක කියලා. හරි. මේක හරි. BC unknown වශයෙන් බහිෂ්කාර. unknown වශයෙන් බහිෂ්කාරය කියන්නේ mutually exclusive. mutually exclusive කියලා කියන්නේ කොල්ලෝ දෙන්නටම mutual friends ලා ඉන්නවා කියන එක mutually inclusive නා. ඒ කියන්නේ දෙන්නටම ඉන්නවා. එහෙම නැහැ කියලා කියන්නේ mutually exclusive කියන unknown වශයෙන් බහිෂ්කාරය කියන්නේ දෙන්නටම common ඒවා නැහැ. B intersection B sorry. මේක නෙමෙයි ලිව්වේ. දෙන්නටම බිල්ලුවා. සත්‍ය මල් ලිව්වා හරි නේද? හරි. approved. PB දීලා තිනවා. මේක
බවද පරිදි දීලා තියෙනවා. මෙයාගේ යුනියන් එක දෙන්න මුන් දෙන්නගේ යුනියන් එකට සමාන නම් දෙන්න මෝ පෙන්වන්නද දෙන්නා ඉතින් එක්සැක්ට්ලි හොයන්න බෑ කියන්නේ ඒක ඒ කියන්නේ එකක් තව එකකගේ අනුසාරයෙන් හොයනවා කියලා කියන්නේ අනිවාර්යයෙන්ම ඉතින් ඉක්වේෂන්ස් මදි ඇතිනේ මදි වෙන්න ඇති අපි ලියලා බලමු මේ දෙන්නගේ ඉන්ටර්සෙක්ෂන් එක ඕ මොකලද තියා PD PC මේ දෙන්නගේ ඉන්ටර්සෙක්ෂන් පුතේ ගානේ දීලා තියෙනවා මේක දීලා හරිද ඊට පස්සේ PB අයින් කරගන්න ඕන PB ට PB කොටා ගන්නවා මම අන්තිම උත්තරේ PB නෑ කොටා ගත්තට පස්සේ PA තියෙනවා PA ඉන්ටර්සෙක්ෂන් B අපිට මෙහෙම ලියන්න පුළුවන් ඒක ලියන්නත් එපා PB දීලා තියෙනවානේ P ඉන්ටර්සෙක්ෂන් B අපි ලියමු PA PB equals PC PA minus PA PB දීලා තියෙනවා 105 105 නම් PC is equals to 405 PA වශයෙන් තේරෙනවද ගැතිදි ඔව් එනේ ළඟ තේරෙනවනේ අතන එක මම ලකුණු සෑහනකට තියෙනවා මෙන්න මේක නම් PC ස්වයං මේ ඉතිරි කරන්නේ හදන්න හදලා අපි මස් කරන්නේ PCA සමානයි PA intersection C නම් conditional probability ලියමු සටහන් කරලා conditional probability සමානයි මේ දෙන්නගේ ඡේදනය over PA අයියෝ මොන පිස්සුවක්ද නේ PA දන්නා PC equals 405 half කියන්නේ 205 පැහැදිලිද පැහැදිලි වෙන්න පේන්නේ දැන් පැහැදිලිද මම කොහොමද තේරුණාද රශේ මරි තේරුණාද අනික මල්ලි පැහැදිලිද ඒක ඔව් ඒක හරි කියන්න පැහැදිලිද හරි මම යන සිංගල් මේක මකලා ඉතිරි කරලා ආරෝහණ පිළිවෙලට ආරෝහණ කියන්නේ ascending කියන්නේ මේක ඉතින් පිළිවෙලටම ඇත්තේ ඒ කියන්නේ හතරට වඩා p පුඩයි එකට වඩා වැඩි ඒක තමයි කියන්නේ මධ්‍යන්න 6 වෙලි මම ලියමු මධ්‍යන්න 14 15 ධන p ධන q 5 is equal to 6 then 30යි නා p ධන q කියලා කියන්නේ 15යි p හා q යන තාත්වික සංඛ්‍යාවක මේ නිරීක්ෂණ y පරිණාමයෙන් පරිණාමණය කර ඇතුළු මේ x මගේ මුල් නිරීක්ෂණ දක්වලා හරි එම නිරීක්ෂණ මෙන්න මේ පරිණාමණය මගේ y equals 3x plus c මධ්‍යන්න හා පරාසය පිළිවෙලින් මධ්‍යන්න හා පරාසය පිළිවෙලින් 20ක් තියෙනවා 33යි PQR PQC unknown terms කියලා තුනයි equations තුනයි මධ්‍යන්නේ ගද්දී අපිට මේකේ සිග්මා එකම ගණන දෙන්නේ 3යි සිග්මා xi ධන c සිග්මා දෙපැත්තටම තේරෙන්නේ නැති එකනේ සිග්මා yi කට්ටියම එකතු කරනවා i equals 1 ඉඳන් 5 වෙනකම් සිග්මා 5 වෙනකම් i equals 1 ඉඳන් 3x plus c පහෙන් බෙදනවා කිසිම අවුලක් නැහැ දෙපැත්තටම එකම ඔපරේෂන් එක කරේ මේ කියන්නේ y bar අපිට අතනින් ගත්තට පස්සේ සිග්මා 5යි i equals 1 3x over 5 කියලා එකක් තියෙනවා මෙතන c
5යි i equals 1 over 5 කියලා එකක් තියෙනවා. මෙතන 3 එළියට ගත්තට පස්සේ sigma xi over 5 වෙන i c over 5යි sigma 5 වෙන i. පැහැදිලිද? y bar 3 x bar දන මේක උත්තරේ 5යින් 5ට 5 කැපිලා ගියාම c ම තමයි. ඒ කියන්නේ ඒගොල්ලෝගේ මධ්‍යන්නත් ඒ විදිහටම තමයි. ඉතින් අපි ඒක දන්නවා එකපාර ලියන්න නැතුව පෙන්නුවත් කමන්නේ එකපාර ලිව්වත් කමන්නේ. පරිණාමිත ඒ කියන්නේ transformed observations වල මධ්‍යන්නේ අලුත් එකේ මධ්‍යන්නේ 20යි පුතේ. 20 සමානයි 3යි කලින් එකේ කීයද? 6යි දන c. c සමානයි 20න් 10ට කරනවා 2යි. පෙන්වන්න කොහෙවත් කියන්නේ නැහැ. C 18 C 2 තේරෙනවද? අලුත් එකේ පරාස C දන්නවනම් ඉතින් පුතේ ගත්ත හැකිනේ y සමානයි 3x 2 කියලා. පරාසය කියන්නේ මොකද්ද? කුඩා මේකයි ලොකු මේකයි අතර අන්තරය. මනුක තේරුණාද? පරාසය කියන්නේ මොකද්ද කියලා? රේන්ජ් එක. රේන්ජ් එක කියලා කියන්නේ පොඩිතම ඔබ්සර්වේෂන් එකයි ලොකුම එකයි. ඇසෙන්ඩින් වලට දීලා තියෙනවා නම් ඉතින් කිසිම බයවීමක් නැතුව අපිට මේ දෙක ගත්ත හැකියි. එහෙනම් පරිණාමිත ඒ කියන්නේ ට්‍රාන්ස්ෆෝම්ඩ් එකේ. එහෙනම් අපි කිව්ව ට්‍රාන්ස්ෆෝම් sorry ඉඳ කිව්ව අපිට ඕක.